namo Mata Apa Sri Lanka namo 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 Mata Diriya වෙත යමු සැවොමා පෙර මග ජය ගමු සැමදා ඉදිරියටම යමු පෙර මග ජය ගමු ජය අපගේ සැමදා නොසෙලී බාධක නොතකා නොසිතා ගුණ ජය සතුට නාමය සතුට නාමේ දිනේවා ඒ සෑම දිනේ දිනේවා ගුණ ජය සතුට නාමේ සෑම උස්මිටිකම් ඉවත දමා වාද වේද දුරලා දියුණුව සලසන මෙහෙවරයි සුවසිත සහන ගෙන දීමයි අප සතු වගකීම එයයි දිනේවා ඒ සෑම දිනේ සතුට නාමේ සතුට සිනා කඳුලැලි මැද එඩිතර වෙමු නිති එක සිතින් අත්වැල් බැඳ යමු නොපමා ජයින් සතුටගෙන දීමයි සත්‍ය ධර්මයයි යුතුයකමයි අප සතු වගකීම එයයි දිනේවා ඒ සෑම දිනේ දිනේවා ගුණ ජය සතුට නාමේ ඉදිරිය වෙත යමු සැවොමා මග ජය ගමු සැමදා ඉදිරියටම යමු පෙර මග ජය ගමු ජය අපගේ සැමදා නොසෙලී බාධක නොතකා නොසිතා ගුණ ජය සතුට නාමය ලොවරන්දා දිනේවා දිනේ දිනේවා ගුණ ජය සතුට නාමේ දිනේවා ඒ සෑම දිනේ දිනේවා ගුණ ජය සතුට නාමේ වෙලාව සවස 2 පසුවී මිනිත්තු 6යි. මේ විදිහට ඔබ ආමන්ත්‍රණය කරන්නේ Good News Radio. ඉතින් කොහොමද සති අන්තය හැමෝම සතුටින් ගෙවෙන බව අපි දන්නවා. අනේ නිසාමයි ඔබේ මුවකට සීනාවක් අරගෙන හැමදාම සති අන්තයේ ඔබ හොයාගෙන Good News Radio එන්නේ.
ඉතින් ඒ විදිහට අදත් අපි ඇවිත් තියෙනවා Good News Radio ඔබේ සතියන්තයේ මනස සුවපත් කරන්න වගේම මනසට සුවදායි වැඩසටහන් ගොඩක් කරගෙන. ඉතින් වෙසක් පොහොයත් ගෙවි ගියා. ඊට පස්සේ ඔන්න නැවත සතියක් ආරම්භ වෙලා ඒ සතියේත් සතියන්තයේ සෙන්සුරාදා දින හවස් වරුවේ තමයි මේ විදිහට අපි ඔබව ආමන්ත්‍රණය කරන්නේ. ඉතින් එහෙම කරන වෙලාවේ ඔයාලා බලන්න ඇති මොකක්ද මේ Good News Radio කියන්නේ කියලා. එහෙම බලන ඔයාලට මම කියන්න සූදානම් මොකක්ද මේ Good News Radio කියන්නේ කියලා. Good News Radio කියන්නේ ගුණ ජය සතුට පදනම. එහෙමත් නැත්නම් Foundation of Goodness සාඩම්බරෙන් සමාජයට දිරින කරන තවත් සමාජ මෙහෙවරක් කිව්වොත් මම නිවැරදි. ඒ සමාජ මෙහෙවරේ අපි කල්පනා කරා අපි මිනිසුන්ට අධ්‍යාපනික සමාජීය සෞඛ්‍ය මේ කියන හැම දිශාවකින්ම උදව් කරන ගමන් කොහොමද මිනිසුන්ගේ මානසික සෞඛ්‍ය දියුණු කරන්න ඕන්ට සමාජ මෙහෙවරක් කරන්න කියලා. එහෙම හිතපු ඔන්න මට මේ අවස්ථාවට දායක වෙන්න ගුණජය සතුට පදනමේ ගරු කුශීල ගුණසේකර මහත්මයාගේ ඒ සිතීමේ සංකල්පය පෙරදරිව අපට පුළුවන් වුණා. එහෙම පුළුවන් වෙලා කොහොමද මේක ආරම්භ කරන්න අපිට මූල්‍ය ශක්තිය ලැබුණේ? ඔව් මූල්‍ය අනුග්‍රහය සහ ශක්තිය දායකත්වය අප වෙත එක්කාසු කරේ M ස්ටුඩියෝ ආයතනය. අපි M ස්ටුඩියෝ ආයතනයේ හරිෂ පුරසිංහ මහත්මයාව ගෞරවයෙන් සිහිපත් කරනවා අදත් Good News වැඩසටහන ආරම්භ කිරීමට කලින්. ඉතින් එහෙම සිහිපත් කරමින් ගුණජය සතුට පදනමේ කුශීල ගුණසේකර මහත්මයාගේ සංකල්පයක් පෙරදරිව තමයි මේ Good News Radio ක්‍රියාත්මක වෙන්නේ. යහපත් පුවත් ඔබ වෙත ගෙනෙන්න, ඔබේ මනස නිරවුල් කරන්න වගේම සමාජයේ කේලම් කතා වෙන මේ රේඩියෝ නාලිකාවෙන් බැහැර වෙලා අපේ නාලිකාව සුවිශේෂී වෙන්නේ අපි ඔබට හරවත් නනවත් දේ වගේම ඔබේ මුවකට සිනහවක් එක්කාසු කරන්න දේ පමණයි අපි අරගෙන ඉන්නේ. එහෙම අද දවසේ සුවිශේෂී වැඩසටහන් ගොඩක් ඔබට අරගෙන අපි ආවිත් තියෙනවා. දිගටම ආරාධනා කරනවා අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා. අද පස්වරු 5 වෙනකන් ඔබේ මනස සුවපත් කරන්න Good News Radio අපි සූදානම්. අඳුරු කුටිය තුල දොරගුරුලාගෙන ගයන ගීතිකා යදින යාතිකා දෙවියන් හට නැසී දෙවියන් හට නැසී උලුව කොටන තැන ආරතනන තැන ඉනියම් මව්වේ මහවරුසාවේ දිවියෝ වැඩ කුටිය තුල දොරගොඩලාගෙන ගයන
දෙවියන් හට නැසේ දෙවියන් හට නැසේ උළුව කොටන තැන ආරතනන තැන ඉනියම් මව්වේ මහවරුසාවේ දිවියෝ වැඩ ඉන්නේ දිවියෝ වැඩ ඉතින් මේ විදිහට ඔබ එක්කාසු වෙලා සිටින්නේ Good News Radio සමගින් අපි සූදානම් තවත් අපූර්ව සෙග්මන්ට් එකකට ඔයාලව අරගෙන යන්න. මුලදීම අපි සූදානම් මේ සතියේ Visit of the Week සෙග්මන්ට් එකත් එක්ක එකතු වෙන්න. අද සුවිශේෂී චරිත දෙකක් මේ සෙග්මන්ට් එකත් එක්ක සම්බන්ධ වෙනවා. ඒ වගේම ශශිකලා සූදානම් වෙන්නවා ඒ සෙග්මන්ට් එක ඉදිරියට අරගෙන යන්න. මම කියන්නම් කවුදද සහභාගී වෙලා ඉන්නේ කියලා මේ Visit of the Week සෙග්මන්ට් එකට. ගුණජය සතුට පදනම එහෙමත් නැත්නම් Foundation of Goodness වලට ස්වේච්ඡා දායකත්වයේ සපයනන විදිහට පැමිණි විල් හංග්ෆෝඩ් සහ බෙත්නි මවුන්ට් කියන අපේ ස්වේච්ඡා දායකත්වයේ දක්වන දෙදෙනා තමයි දවසේදී Visit of the Week segment එකත් එක්ක එකතු වෙලා ඉන්නේ. මොන් දෙදෙනාම එංගලන්ත ජාතිකයන් දෙදෙනෙක්. ඒ වගේම විශේෂයෙන් කියන්නට ඕන මොන ඊටාත්ම දක්ෂ ක්‍රීඩාවට දක්ෂතා දක්වන දෙදෙනෙක් වගේම අපේ ග්‍රාමීය ක්‍රීඩාව නගා සිටවන්න තමයි මොන් ගුණජය සතුට පදනමත් එක්ක ඔවුන්ගේ ස්වේච්ඡා දායකත්වයේ එක්කාසු කරන්නේ. ඒ විතරක්ම නෙමෙයි මොවුන් තවත් ඉංග්‍රීසි භාෂාව දියුණු කරන්න ඒ වගේම වෙනත් අංශ බොහෝමයකට මොවුන්ගේ දායකත්වය එක්කාසු කරන යුවලක් තමයි මේ විල් සහ බෙත්නි කියන්නේ. ඉතින් ඔවුන් දෙදෙනාත් එක්ක සෝදානම් ශශිකලා Visit of the Week segment එක ආරම්භ කරන්න. අපි මේ විදිහට segment එකට යමු. දිගටම අපි වහගෙන ඉන්න අපි Good News Radio. A very good afternoon to all of you. The time right now is 2:14 p.m. and you are listening to Good News Radio. And today we have two very special guests with us at the studio. They are Will and Bethany. Hi guys. And they have been volunteering with the Foundation of Goodness for a few weeks now. And we are here to talk with them to see how their experience has been, what they feel, and what they think about Sri Lanka, the Foundation of Goodness, and any and any advice and ideas they would like to share with all of you. To start off, I would like to start with Will perhaps, and they're both from the University of Sheffield Hallam and all the way here from UK. Will, if you can just give us a brief about how you heard about the Foundation of Goodness and what got you here. So it was part of our university placement to for 6 weeks we get to go into a work environment to get experience. And there was the option for to go stay in England and just work in England, but there was also international offers as well. So from one of our tutors at university, we was told about this opportunity in Sri Lanka, and yeah, so we was told that about the Foundation of Goodness. So we had a little bit of paper to read, and then we researched about it, and it just kind of ticked a lot of boxes for me, especially to do with sport development. And yeah, so one of our tutors, Harvey, he came up with experience. He's been here many times before, so that's how we've been able to come here. It's through a connection of Kashil's. Fantastic. And as Will mentioned, they're both heavily into sports development, and that's how they've been volunteering mainly at the sports center at the Foundation of Goodness. And from what I hear, they've been helping a lot to uplift rural sports in the community. Will, you also mentioned how you selected international as opposed to local, and then you selected the Foundation of Goodness. So what made you decide that you want to do international?
Well, I think from the start of the process, I wanted to be international. Not only because I feel like international, it's a better experience. Like if you stay at home, it's good, but like for the future, like jobs and careers, if you do international, I think it looks better. And for me, I wanted to expand my like knowledge of like international sport development as well. So getting to experience like the other side of the world almost in Asia, that was a key part of my choice as well. And also last year I visited Asia as well, like Thailand and Vietnam and etc. So I just really liked this part of the world, so I wanted to come back. And when I saw Sri Lanka, it was my easy choice really. Oh, wonderful. And I'm sure all of Srinigama and Sri Lankans are happy that you picked Sri Lanka. And why the Foundation of Goodness? Okay. So the Foundation of Goodness, as I said previously, I first saw it on their website, on the Foundation of Goodness website. And I saw they had the sport development section, and I was reading it, and I was reading like the work everyone does here, and it sounded like what I want to do in the future as well. And also, I'm very a big advocate for like reaching out to the rural communities or like the children or the families that may not have as much money, and that's what the Foundation of Goodness is all about, like giving these families and children experiences that they wouldn't have otherwise, because it's all for free and it's all to benefit themselves. So I feel like it fit with my beliefs, and it was just from the start, that's what I knew, that's what I wanted to do. That's a very generous and amazing belief as well. And Bethany, I believe your story about how you selected Sri Lanka and the Foundation of Goodness should be quite similar to Will's. Yeah, it's quite similar, as we both go to the same uni, but I applied for it for similar reasons due to it being for my course, having to do a 6-week programme, as well as also loving sport. I've done it since I was about 5 or 6, so sport's a big part of my life anyway. Also, as I'm travelling a lot now, independently, it really stood out for me, Sri Lanka, and it's a country that not many people go to, but it's also such a beautiful country. And also my aspiration is just to help people in any way that I can. So seeing Foundation of Goodness straight away, it was the only one I looked at. I didn't bother looking at any of the other ones. So it really shone out for me, and plus with it being a charity as well. I love your aspiration, and I like the comments you made about Sri Lanka. I will come back to that in a bit, but want to talk to you firstly about sports development, which is what you've been volunteering mainly here as well. Can you give us a brief about what you study at university in sports development and how that transformed to here and what you did here during the past few weeks? Well, actually, Will does sports development, but I do sport and exercise science. It's quite similar, but mine's about the whole variety of sport as a science. So I do coaching, I do nutrition, I do health, everything to do with sport really, and your body. So really this was just what I wanted to do with sport. But whilst I've been here, I've been teaching netball, swimming, also the gym, but that's in the afternoons. So in the mornings I'm helping teach English and housekeeping, table manners, things like that. So it's really nice to give my knowledge that I didn't know I actually had to others that needed it, so which was good to know, as English manners, table manners is a lot different to Sri Lanka. Same with English, like they don't know English, especially with my accent. So it's quite nice to help other people like with things I didn't know I even knew. That's wonderful to know. And how did you manage the language? Was there a barrier? Were you able to communicate with them? Did they understand English or did they not? How did you communicate with everyone?
Well, at first it was quite difficult as my accent's quite fast, so I had to learn to slow down. Also, some children, the younger ones especially, like 4 to 5, they know quite good English. It's surprising compared to the older ones, let's say 14, 15, they lack more English, which is what really shocked me. But I have picked up like how you say no and yes with head signals. Made me giggle a little bit at first because it's different to English. But now I've realised even when I'm not working, I'm talking to Will or other English people around, I'm starting to do your ways. So that was quite difficult at first, but it's quite easy now. But I've been learning little words for like breathing and things like that. I do forget, but I do like try and remember, which makes it a little bit easier. But it has been tricky. I think that's wonderful to see how, despite any language barriers you face, volunteering and truly giving back to the community can really help bridge those, and those suddenly don't become a barrier when you really want to uplift an entire community. And let's talk about what you've been doing, Will, in terms of sports volunteering, sports development. How did you see the sporting community in this village? How has it been so far, and what improvements do you think it can come about? So far I've been here for 6 weeks, and I've helped coach cricket, netball, swimming, get the girls cricket as well, and also I've watched table tennis, but I haven't coached it. I just went to observe. And with a lot of sports, for example cricket, obviously it's the #1 sport in Sri Lanka. It's very popular and it's very well run here. The coaches are very experienced, they know what they're doing, and you can see the kids are really enjoying it and they really benefit from having cricket on their doorstep. They can just go down the road and play cricket. It's really good for them. And I would say that's similar for all the other sports as well. And it's good to see, like I said previously, they're really benefiting from having this whole complex in Sinigama. And I think it's great to have this place. I think some of the improvements, what I've noticed anyway, I feel like attendance is quite a big issue with children. I've noticed since the Tamil New Year, a lot of people have dropped off, and that may be due to their parents or they've just don't want to stop playing. So I feel like that could be addressed in some sort of way. And also I think getting the younger people educated within the sector of sport, so like sport coaching or nutrition or sport injuries, maybe educate them about sports and not just play sports, but you can have a whole different education of sport really. So. That's indeed a really impactful statement I think you made. It's not just about playing sports, but there's a whole whole village around it in terms of all the aspects you mentioned. And how do you think that we can nurture those other aspects? I understand the playing sport aspect is sort of taken care of. Mm-hmm. How do you think we can nurture the other aspects in a rural community like Sinigama? I think getting some of the older children involved, if you ask them are they interested in coaching? So if you ask the older ones, are they interested in coaching? A lot of them may say yeah, because they see their coaches, and their coaches are role models to them, a lot of them. So they might go, I really want to get into coaching. And I feel like if some of the coaches were to nurture and speak to them and pass their experience to them, I feel like that would inspire a whole new generation of these rural villagers and people around us, the community, to maybe look at it as a career path. Because I spoke to many people, and a lot of them, nobody has said they want to do a career in sport coaching. They either want to be athletes or lawyers or something like that. So I feel like it's always something to look back on, and it's very easy for them to get into. You can just start doing courses very cheaply online as well, which we have great access to. Fortunately here you have computer room, but also you can just observe and learn from your teachers. That's part of learning. So yeah.
That's precisely the reason I asked that question. If you ask anyone, they'd always say that they want to be an athlete. Perhaps that's because they don't realize with all these other career paths that you could take in terms of sports. So I'm glad that you mentioned all that, and I hope you can shed some light in the community and maybe educate people more in these other aspects as well. So coming back to you, Bethany, you mentioned that you like Sri Lanka. Firstly, I want to ask you, how has your few weeks been here so far? Well, I've been here about a month now. I have 2 more weeks left. But so far I've seen quite a bit of Sri Lanka. I've been to Welagama. Where else have I been? To Pinawala. Lots of other little places. This weekend we're going to do a bit of travelling. Everywhere I've gone, everyone's been so friendly, like lovely, always asking for help if we need anything. Everyone's been very accommodating. Same here. It's such a beautiful country as well, especially in Pinawala with the elephants. Like, it was quite a big deal for me because I love elephants, so it was on my bucket list. But especially with the surfing as well, everything's been lovely. But my favourite part has been volunteering, seeing like the little children come from home or from school and just relaxing. Like, I know it's hard work sport, like you are working, but really for them it's like a getaway. Like for me as well, at home, if I'm having a bad day, I go to the gym or I go for a run. It's like a de-stress. So I know like lots of children have their own problems or families. No matter what your age is, they come here to relax. And once you get talking to them, the ones that can speak a bit of English, they actually open up to you a little bit. I was speaking to a young lad and he's going off to Dubai, literally in 6 days. I was talking to him in the gym and he was really scared, but in a good way because it was a better life. But it really opens your eyes and see like how he's like, I have problems, everyone has problems, but some people's are actually a lot bigger than yours are. So it makes you feel a bit better, but then also a bit sorry for them. And it just makes you want to help even more. But no matter what happens, after every session, the little kids come up to you and give you a high five and smile, and that just makes it all better. It just makes it worthwhile coming all the way here. But yeah. The high fives and smiles, it's really wonderful, isn't it? And is this your first time living in a rural village? How has the experience been for you? Yeah, it's my first time living in a village like this. I've done travelling before with friends and family, but this was my first big one on my own. It's really just got me going, like it's made me open my eyes a bit more. It shocked me a little bit with how different it is to England, and how even though it's a lot more tricky here with life, everyone's just so happy, which is a good thing. Even though if they've got the problems, they're still smiling, which is lovely to see. And however, how friendly everybody is. But I was really nervous coming. I was quite scared because it's 11, 12 hours away from home, just in flights. So I was a little bit scared in case something went wrong, but touch wood, nothing has gone wrong so far. But it's just opened my eyes a bit, and in a good way though, not a bad way. But yeah, I'm loving it. It's just lovely to see how, even though everyone's different to home, everyone's just still happy. It's good. So, do you think anyone else from England or from any other country who wants to come here and volunteer, that they shouldn't be scared and they should just come here and experience it? What are your thoughts on that? Yeah, definitely. Just if you're up for it and you're even thinking about doing it just a little bit, I definitely just do it. It was the same for me at the beginning. I was unsure, like, yes, should I do it? No. So many times I was like, no, I'm not doing it. But I'm so glad I did. Like, now it's just made me want to go and do it in other places, also come back here as well. Hopefully at the end of the year, so December time, I might be coming back with my friends for a holiday, but I'll still come and say hi. But yeah, it's definitely, I definitely would do it. If you want to do it, just do it. You'll be happy, it'll be worthwhile. You heard Bethany. Any one of you listening, if you want to come and volunteer, just do it.
and you'll be fine. And she says that it's been a great experience, and she's also coming in December for a holiday, so I think that sets the tone that what a great experience it has been. And I want to ask the same question I asked Will about your area of study, which is sports science. So how do you if you can elaborate a little bit more on that, and also how do you think we here in Sinigama or any other rural village in Sri Lanka can do more to nurture those aspects? Well, for me, as sports science is such a big subject, it's got different aspects of it. So it's got food and nutrition, physical health, like I said before. I really do think a big part of it, similar to Will's, is the nutrition side, as some people eat differently to others because they lack knowledge in what you should eat for a balanced diet. That's quite key, especially for the families. It's mainly for the parents to teach the children from a young age. We are on with like a little booklet just to help out, the basics for them to understand, for the children really, so they can pass it on to their children, so on. But especially before sport, like you, as Sri Lankan children, they tend to have a big meal literally just before they go and run or swim, and then they wonder why they have a poorly tummy or going to be sick. So I think that would be quite important. They should have a snack. So just the knowledge of it, just having a little group chat about it or something like that, that would really help. But also finding out about physical health. So understanding, yes, sport's fun, but you need to understand why you're doing it, how to keep healthy, why you're staying healthy. It's like it's okay doing the things, but you need to have the knowledge and understand why you're doing it. So about your muscles, yes, I have an arm, yes, I want to go to the gym, but why do I want it to get stronger for my sport? How would it help? So it's like the knowledge behind it, and it's not just for the parents to know and the coaches, it's for the children to know. Like when I was little, I've always ran with my dad, always since I was 6. But on my runs, my dad would explain to me why I'm doing it, how my muscles work. So now when I go into sport and exercise science, I already know from a young age. I think that's what's made me want to do sport, because I already had the knowledge of it. So speaking to your children about something you enjoy, it could be music, it could be sport, it could be English or a language, you're actually influencing your children to do something you enjoy whilst also having fun with them and giving them knowledge. So I think it's quite key it's like a bonding with your children as well. But yeah. Yeah, that's two really good points. Always, even to children, explain why you're doing it and how it should be done. And also the point on the diet. So the Sri Lankan kids, usually they have their lunch after they come from school, which is why you explain how they have a heavy lunch right before they come, for example, for swim practice. That's the change I guess we need to advocate for. Maybe have a snack or have your lunch away earlier, come for practice the time a little later, so that they also get used to this necessary nutrition that's required for sport. Thank you for sharing It's those. okay. And Will, how has your experience been, and what advice do you have for others who would want to come and volunteer? The experience has been fantastic. Fortunately, I do leave next week, but since the beginning, everyone's been so kind, friendly, and I've really enjoyed like the coaching aspects, and also I've taught English and IT skills. But every time you go into a classroom or go to like a sports field, that the kids are all smiling, they're all happy to see you, and also I felt like it's been really beneficial as well to my development, like experiencing the new culture, experiencing speaking to these coaches who have had many years of experience. And I feel like it's so good to see, like when you're working with a child, either in English, IT, or in any sport, and they get something right that you've taught them, like they keep practicing, and they finally get it right, because it fills you with a lot of joy, but also you can see the child is smiling or she's smiling and they're so happy. So I would definitely recommend this experience to anyone, because there's not many experiences around the world like this, and you've got to come and experience it for yourself. But I would definitely recommend. Some lovely thoughts. Thank you for sharing that. And lastly, you also traveled around Sri Lanka, right? So what are your thoughts on the country, and are you planning to come back? In the new year, I travelled to
to Kandy, Nurelia, and Ella. And I've also been to Weligamba and Pinawala. And yeah, Sri Lanka is a beautiful country. From, like the moment I got off the plane, you could see all the country. It was like breathtaking, really, like to bring it all in. And then to see more of it, I got to see like the mountains. It was amazing, yeah. And I definitely do want to come back. I'm not sure when, but hopefully so very soon, because there's so much more to explore that hopefully next time I can come back and explore. Maybe you can come back with Bethany in December. Maybe. Thank you so much for sharing your thoughts. That was Will and Bethany all the way from UK. They've been volunteering with the Foundation of Goodness for several weeks now. And it was them who shared their experience, and they've done quite a lot of work to uplift our community, especially in terms of sports and in other aspects such as English and computer studies as well. So thank you so much for joining us at the studio. And we have Mr. Kushil here with us as well. Kushil, over to you. Well, good afternoon to all the listeners. Once again, the Good News Radio on show from the Foundation of Goodness, and I have this very special two volunteers who were interviewed by Sashikala, and I think I will fail in my duty if I do not also pay a tribute, and that's why I grabbed the microphone. They are from the University of Sheffield, who's had a very long partnership with us prior to COVID mainly, but I see the volunteers are back now. Coming little by little, so it's a great asset for us. As you know, volunteering is priceless, as I always say. Kindness multiplies like nothing else, and also I think volunteering, is also you're giving your energy, your knowledge, your resources, and it's twofold thing. Whilst you actually extend your best to those from rural disadvantaged communities, you're also increasing your self-worth, as well as, when you advance in years, you will rejoice this experience greatly by recalling what you did. If you go through some difficult times, you can always look at, what you did at the Foundation of Goodness. So I want to salute and applaud the two of you for what you did at sports, because we are always looking at elevating the standards of rural disadvantaged communities, and thank you very much indeed for doing what you did. And I hope your colleagues will also, continue to come, and I know some of them are lined up as well. And I know in another probably 1.5 hours we have this presentation from the two of you, where we will learn a lot about, sports development, sports science, and what we can actually improve to enhance the style and technique of sports training, like I heard you say. So it's for me, it's all about self-discipline and wanting to run like you at a particular time. So I'm very, very grateful on behalf of the Foundation of Goodness for being here with us, and I think you also learned a lot of the other things that you saw whilst volunteering. And thank you also for associating and participating with us in doing other programs that you may have not had access to, probably elsewhere, I'm not sure, but the way you actually committed even to the last week, the Vesak program, where you came and helped us, because we were giving alms giving to 65 meditative monks and 1,500 devotees who were taking spiritual reflection on that day. So you served very well, and that also will bring you lots of merit. I promise to tell you why you probably gain so much blessings on that particular day. So, but besides that, I'm extremely grateful that you've come here and started to
support our sports program, because I think, like I heard Sashikala also saying about, about the nutrition, about fitness, about mental toughness, because they take things very easy. And it's such a sad thing, this is Good News Radio, but I'm not complaining, but I'm going to say something which I think the listeners also must know. It's sad. Yesterday, our table tennis team, there are, I think, 3 girls and a boy who got picked up to represent Sri Lanka at the South Asian Games. And and would you believe that they were asked to pay for their airfare? And these are kids coming from such rural backgrounds, and just in a while, we are reimbursing the parents with what they had to pay, like rupees 200,000 each, to send their kids to play and represent Sri Lanka in South Asian Games. So, I mean, there's a lot of effort that they have to put in, that they also, unlike in your country where sports is developed into another level, they also have to battle with a lot of pressure, external issues, such as the poverty and many areas. So that's why many give up this sport, coming to a certain position. Now this girl is under 15, number 1, under 19, number 2, like that, but when they come to a certain level, they feel that there is no hope, So our plan, for example, is that in 2028, I told the 2 of you that we want to win this elusive gold medal. I don't know which sport, but I will try very hard. I can only do the best I can, stay positive, never give up, and look ahead and see how best the results will unfold. But having, your expertise from, that background, in Britain, and coming here to impart that knowledge to our kids is absolutely amazing. So, we want to really extend our sincere, heartfelt gratitude for your, marvelous effort to day in, day out help, Sri Lankans elevate their standards, especially from, I know because I've worked with thousands of volunteers in the last 18 years. I know how much it adds value for their own betterment. So what you've done will always be your legacy, and it cannot be erased from your memories. And I know how much you will be able to take delight, as I said before, when you recall these lovely memories of doing the best for others, because when you do the best for others, we experience the best for ourselves. So in that context, again, many divine blessings for your well-being and for your future, and to succeed and flourish greatly. So I'm sure if you do really well, we'll come back and support the Foundation Goodness. Thank you. Thank you. Thank you. And that brings about the end of this wonderful section. Thank you so much to Will and Bethany for joining us at the studio, and thank you once again for volunteering at the Foundation of Goodness, and thank you, Mr. Kushal, as well.
කොහොමද සති අන්තය මේ විදිහට ගෙවිලා යද්දී ඔයාලා මේ විදිහට අහගෙන ඉන්නේ good news radio වෙලාව මතක් කරන්න වෙලාව පස්වරු 2 පසුබිම් මිනිත්තු 46යි මේ විදිහට ඉතින් සතියාන්තයේ ගෙවෙද්දී අපි ඉවර කරා visit of the week segment එක. ඉතින් තවත් අපූර්ව segment එකකට යන්න තමයි මේ විදිහට මන් සූදානම් වෙන්නේ. ඉතින් මේ segment එක ගැන පොඩ්ඩක් කතා කරන්න ඕන. මේ segment එක ඔබ දන්නවා මේ වෙද්දී අපි වහන අය දන්නවා what the classroom didn't teach කියන segment එක මොකක්ද කියන වග හැමදාම අපිට පුළුවන් හැම ආකාරයකටම සතියාන්තයේ අපි අරගෙන එනවා good news radio තුලින් ඔබ හමුවට. හැබැයි ගිය දින කිහිපය අපිට තියන්නට බැරි වුණා. මොකද ගිය සතියේ වෙසක් පොහොය තිබුණා හරියටම සෙනසුරාදා. අපි ඒ වෙනුවෙන් පොහොයදා වැඩසටහනක් කළා. ඊට පස්සේ ඊට කලින් අවුරුදු ඉවර වෙලා 15 වෙනි සෙනසුරාදා අපිට එදා අපි නව අවුරුදු වැඩසටහනක් කරා. ඒ වගේම 22 වෙනිදා ඊළඟ සෙනසුරාදා දවසේ එදා රාමදාන් නෙදුණා. අපි එදා රාමදාන් විශේෂ වැඩසටහන කරා. ඔය විදිහට සති ගණනාවක් what the classroom didn't teach segment එක ඔයාලට අහන්න ලැබුණේ නැහැ. මම දන්නවා ගොඩක් කට්ටිය හරි කැමති ජීවිතේ ජය ගන්න ලස්සන පාරක් කියලා දෙන segment එකක් නිසාම ගොඩක් දෙනා ප්‍රේ කරන වැඩසටහනක් බවට පත් වෙලා තියෙනවා මේ what the classroom didn't teach වැඩසටහන. ඉතින් මේ වැඩසටහනේ නිර්මාතෘතුමන්ම තමයි මේ වැඩසටහන අපිත් එක්ක මෙහෙවන්න එකතු වෙන්නේ. ඔහු නමින් කිව්වොත් කුශල් ගුණසේකර මහත්මයා ගුණජය සතුට පදනමේ ගරු නිර්මාතෘතුමා සහ සභාපතිතුමන් විදිහට කටයුතු කරනවා කුශල් ගුණසේකර මහත්මයා. එතුමන් තමයි මේ what the classroom didn't teach කියන නමත් එක්කම මේ සංකල්පය අරගෙන ආවේ. මොකද්ද මේ සංකල්පය? what the classroom didn't teach කිව්වම මොනවාද පන්ති කාමරේ උගන්වපු නැති දේවල්. එහෙමනේ අපිට මතක් වෙන්නේ. ඔව් හරියටම මෙතුමා පන්ති කාමරේ උගන්වන්න නැති දේවල් තමයි මේ වැඩසටහනට අරගෙන තියෙන. මෙතුමා මේ කියමන් මේ සංකල්පයන් මෙතුමාගේ මේ ඔබට දැක බලා ගන්නට පුළුවන් සීනිගම අති විශිෂ්ටතා මධ්‍යස්ථානයට ආවතින් වගේම ලංකාව පුරා විසිරිච්ච අපේ VHG මධ්‍යස්ථාන වලට ගියොතින් අපේ ප්‍රධාන කාර්යාලය කොළඹට පැමිණියොතින් මේ කියමන් මොනවද කියලා දැක බලා ගන්න පුළුවන්. goodness radio මේ වැඩසටහනෙන් අපි ඒ කියමන් ඔයාලට ඇයි මේ කියමන් සමාජයට දුන්නේ පන්ති කාමරේ ගන්නන්න නැත්තේ මොනවද කියලා කතා කරන්න තමයි මේ විදිහට ඒ වැඩසටහනෙන් අපි එකතු වෙන්නේ. ඊටමත්ම ගෞරවයෙන් අපි පිළිගන්නවා මුලින්ම වැඩසටහන කරන්න කලින් හැමදාමත් කොච්චර කාර්යබහුල වුණත් මැදිරියට මේ වැඩසටහන මෙනුවෙන් පැමිණෙන ගුණජය සතුට පදනමේ ගරු නිර්මාතෘතුමා සභාපතිතුමා කුශල් ගුණසේකර මහත්මයා. අයිබෝවන් විශ්මී බොම්පින්. ඔව් ඉතින් එතුමන් මේ විදිහට මැදට ඇවිතින් ඒ වගේම ශශිකලාත් මාත් එක්ක එකතු වෙලා ඉනවා ඉංග්‍රීසි මාධ්‍යයෙන් මේ වැඩසටහන ඉදිරියට ගෙනියන්නට. ශශිකලාටත් අපි අයිබෝන් කියමින් සූදානම් වැඩසටහන ඉදිරියට අරගෙන යන්න. මේ ඔබ රැඳී සිටින්නේ what the classroom didn't teach segment එකත් එක්ක. Good afternoon, everyone. The time right now is 2:50 p.m. and we have moved on to our What the Classroom Didn't Teach segment, another very interesting and eagerly awaited segment, and let's dive right into it. We have Mr. Kushil as usual to speak about 3 quotes all written by him. And let's dive right into the first quote. So we always talk about goodness, then we also talk about kindness. But how often do we talk about goodness and kindness together? And this quote is all about that. Very interesting, I must say. The quote reads as follows: when one is good, then one is kind. One cannot be good and not be kind. Mr. Kushil, would you like to elaborate on this? Yeah, thanks, Sachikla, sorry, for inviting me to describe or explain this quote a little bit more in detail, like a self-reflection of what I thought. I mean, kindness is a feature that we have actually talked about on many an occasion. Being kind is something that I think personally that will take you to attain very superior heights, because
kindness multiplies in abundance, and it's, as I said before, never out of fashion, and kindness is everything. So even as they say, the blind and the deaf are also able to see and hear what kindness is all about. So my point here is that if one is good, then one is always kind. You cannot do without each other. If one is then kind, then obviously that person is also good. So I think goodness and kindness go hand in hand. I feel that wherever there is goodness and kindness, bonding or linking or getting interwoven, there is magic. There is definitely magic, because those who are good will always exhibit kindness, and those who are kind will demonstrate goodness. So I personally think both kindness and goodness are two features that we must inherit and inculcate, because they are two very qualities that one's parents will really admire and praise and commend, and so will be the others around you, because if you are good, you will do always good things for others to become happier. And when you are kind, you uplift the spirit of everyone around you. So goodness and kindness is a blend that is hard to beat. It's like a recipe, when you have a great tasty meal, you might say you put these two ingredients together, and that's what it is, when those two are a hand in glove, so it's very compatible. And when you're good, you're kind, and when you're kind, you're good. ඉතින් ඔන්නේ විදිහට තමයි වර්ත ක්ලාස්රූම් ඩින් ටීච් සෙග්මන්ට් එකේ පළමු කියමන සඳහා කුෂල් ගුණසේකර මහත්මයා ඔහුගේ අදහස ඉදිරිපත් කළ ඉංග්‍රීසි මාධ්‍යයෙන් සෝදානම් අපි සිංහල මාධ්‍යයෙන් නැවත වතාවක් ඒක එතුමන්ගෙන් විමසන්න. එතුමන් මෙන්න මෙහෙම කියලා තියෙනවා මන්දේ කාමරේ උගන්නපු නැති දෙයක් සඳහා. යමෙක් යහපත් වූ විට ඔහු කරුණාවන්තයි. හැබැයි යමෙකුට යහපත් වීමට එහෙමත් නැත්නම් හොඳ වීමට නොහැකි නම් ඔහුට කරුණාවන්ත වීමටද නොහැකි කියලා එතුමන් දක්වලා තියෙනවා. මම දැනගන්න කැමති මේ හොඳ සහ කරුණාව කියන දේ. හොඳින් හිටියොත් කරුණාව ඉබේටම එනවද? එහෙමත් නැත්නම් ඔබතුමා මේ කියලා තියෙන විදිහට යහපත්ව හිටියොත් කරුණාවන්ත කෙනෙක් වෙනවා. හැබැයි හොඳ උනේ නැත්නම් යහපත් උනේ නැත්නම් ඌට කරුණාව තියෙන කෙනෙක් වෙන්න බෑ කියලා ඔබතුමා කියනවා. මොකක්ද මේ? ඔව් විශ්මේ මම දකින විදිහට යමෙකු යහපත් වූ විට ඒ කරුණාවන්ත වෙයි. එතකොට කිසිවෙකුට යහපත් නොවි කරුණාවන්ත විය නොහැකිය. ඉතින් යම් කිසි කෙනෙක් යහපත්කම ඇත්තටම ප්‍රදර්ශනය කරන්නේ කරුණාවත් සමග. ඒ දෙක වෙන් කරලා ගන්න බෑ. මොකද අපි කෙනෙක්ට කියන්න බෑ ඔයා හොඳ කෙනෙක්. හැබැයි කරුණාව නැත්නම්. ඒ වගේම කරුණාව තියෙන කෙනෙක් ඇත්තටම යහපත් ජීවිතයක් ගත කරන කෙනෙක්. එතකොට ඒ දෙක තමයි මං හිතන්නේ මුලින්ම ඒ සාර ධර්ම දෙක තිබුණොත් මම හිතන්නේ හුඟක් දේවල් අනිත් ඒවා අර මේ අපිට පුළුවන් එතනින් ඉදිරියට යන්න පුළුවන් වෙනවා ගොඩාක් හොඳ කෙනෙක් වෙන්න මේ ගුණාංග දෙක තිබුණොත්. මොකද යහපත් වෙනකොට අපේ කරුණාව වර්ධනය වෙනවා. ඔව්. එතකොට කරුණාව වර්ධනය වෙනකොට අපි තවත් යහපත් වෙනවා. ඉතින් ඒ දෙක එකට ආවම සමහර වෙලාවට විශ්ම දේවල් වෙනවා. අති විශිෂ්ට දේවල් වෙනවා. මොකද ඒක විශ්වයෙන් සමහර වෙලාවට වෙන දේවල්. මොකද අපිට ඒ දෙක ඒ කියන්නේ එකක් කරලා අනිත් එක නොකර ඉන්න බෑ. ඒ දෙක එකටම තමයි නිතරම තියෙන්නේ. ඉතින් ඒක නිසා අපි යහපත් කෙනෙක් වෙන්න ඕන නම් අපේ කරුණාව අනිවාර්යයෙන්ම වර්ධනය කරන්න ඕනේ.
කරුණා වර්ධනය කරන වෙලාවට යහපත්කමත් ඉබේටම අපේ ඉදිරියට යන ගමන් මාර්ගෝපදේශකත්වයක් ලැබෙනවා. මේක හරිම බලවත්. මේකේ මහත්ඵල මහා අනිසංස තියෙනවා. ගොඩාක්. ඉතින් මම දකින විදියට කරුණාවයි යහපත්කමයි ඇති වුණ නිසා තමයි මම හිතන්නේ මට අද මෙවැනි කර්තව්‍යයක් කරගන්න පුළුවන් වුණේ. ඒ කියන්නේ මම හිතුවෙත් නෑ ජීවිතේට කවදාකවත් මට තිබුණා යම්කිසි සිහිනයක්. මම මේ සිහිනය දැක්කේ පොඩි කාලේ. මම පොඩි කාලේ යම්කිසි දෙයක් මගේ හරියටම පිහිටුවා නම් ඒ පිහිටුවේ කරුණාවන්තකම. අනිවාර්යයෙන්. ඉතින් කරුණාවන්තකම මත තමයි මම පදනම් කළේ රත්තිවාරමක් වගේ දාලා හොඳට මේ ඒ යහපත්කම හදාගන්න පුළුවන් වුණේ කරුණාවෙන්. තමන් කිසිම කෙනෙක්ට කරුණාවක් දක්වන්න නැත්නම් යහපත් වෙන්න බෑනේ. ඉතින් යහපත් කෙනෙකුත් කරුණාව නැතුව යහපත් කියලා තමන්ට ඒක ඒ සුදුසුකම ලබා ගන්න බෑ. ඉතින් මම හිතන්නේ යහපත්කමයි කරුණාවයි එකට යන ගුණාංග දෙකක්. ඉතින් ඒ දෙක අපිට හරියටම හොඳට තව තවත් අපි මේ ගැන හිතලා තව තවත් දියුණු කරගෙන යනකොට කොහොමදත් ඒ යහපත්කමයි කරුණාවයි දෙකම එකට යනකොට ගොඩාක් දේවල් තව තවත් අපිට ලැබෙනවා කරන්න. ඉතින් අපි ඒවා ගැන හිතලා අපි ඉදිරියට ගියොත් මම හිතන්නේ ජීවිතේ සාර්ථකත්වය නියතයි. ඔව් ඒ විදිහට තමයි යහපත්කම සහ කරුණාව මේ දෙක පෙරදරි කරගෙන ජීවිතේ ඉදිරියට යන්න පුළුවන් නම් ඔන්න ඔබට පුළුවන් ජීවිතේ හොඳ කෙනෙක් බවට පත් වෙනවා වගේම ඉබේටම එන කරුණාවන්ත කෙනෙක් බවටත් පත් වෙන්න. Thank you, Mr. Kushal and Vishmi. And that's how we unfolded the very interesting first quotation. And now we are ready to move on to the second quotation. We all live in a rat race where we are chasing certificate after certificate. But in this rat race of life, we are guaranteed 2 certificates. And thus, the second quote reads as follows. Birth and death certificates are guaranteed. In between, the real treasure is the degree of happiness. Let's see what this quote means. Yeah, Sashikala, I think, I've learned this as well from, scholars, monks, and, I have heard this being mentioned many times. So it came to my mind that I should definitely write this down. So when you're born, obviously you get a birth certificate, and when you die, you get a death certificate. That's guaranteed, right? So in between the certificates that you get, you are not sure until you pursue so many different professional paths or sports, what have you, to get those certificates or the degrees or whatever. But I think what we fail to secure is that treasure of a certificate, the degree of happiness. That's something that we don't have, in us. So, we have temporary, happiness that we seek, time and again by doing so many things, the material life, but not long-lasting happiness. It's like, as I said before, it's like beauty makeup, It might give you some happiness because you look good, for a few hours and all of that. But when you remove your, makeup, you might again be not so happy, So like that, but the mind makeup, for example, knowing these are worldly conditions that actually happens to you, and that you are equanimous when things go right and wrong both, then your mind is at ease and also happy. So, we must try and get this, the real treasure of securing the degree of happiness. We chase degree after degree in, let's say, education, let's say in sports, let's say in some vocational training excellence. So you get a certificate, that you have passed this, with distinction and all of that stuff. But you must not only pass exams,
but also pass your life. You can't fail in life, in the sense that when you say fail in life, you pass exams, but your life is, sometimes I've seen a lot of people, depressed, miserable, sorrowful, lamenting, not content with their lives. So I think what you need to do is also, once when you're pursuing the other educational qualifications or vocational qualifications or sports excellence or what have you, you have to also get this degree of happiness. That is important. For example, I know the Buddha didn't go to school, right? But he was the most enlightened being ever as a human, right? He eradicated greed, hatred, and delusion, right? But he also got the birth certificate. He also got the death certificate, right? But in between, he not only achieved incomparable enlightenment and incomparable status of a human being. He's not a god, or he's not any other divine kind of force, but where he is concerned, he actually pursued how to overcome the worldly conditions and phenomena to become a happy being. So all I'm saying is that he not only became a happy person and living in the moment, doing the best you can at the present, but he also made us follow his path to find out, and his doctrine and teachings as to how we can become actually happy. So the treasure of pursuing the degree is something that is hard to describe, the real treasure, because even if you get all the qualifications, there comes a time you decay, right? There is dementia now, there is Alzheimer's now, right? So even if you have learned to be the best in any field, you might forget. But that's why I'm saying that if you want to be a happier being, then you have to understand what good values are, what good life skills are, how manners, respect, dignity, all that comes in. So it's no point having all the birth certificates and having all the other certificates, and you then collect the death certificate. So it's, I think, if you are really happy at the time of your exit, better than when you came into this world, then I think you have been able to say that, or leave a legacy for your children or grandchildren, that you were born human, and you end up, probably achieving not only the degree of happiness, but also humanness. In between the birth certificate and death certificate, there's so much going on in life, and the real treasure indeed is happiness. And there's no point collecting the death certificate if you are not happier than how you came into this world. Wise words from Mr. Kushil there. And Vishmi, over to you. ඉතින් අපි සූදානම් but the classroom didn't teach segment එකේ දෙවෙනි segment කියමනට යන්නට මම ඔබෙන් මෙහෙම ප්‍රශ්නයක් අහනවා ඒකට යන්න කලින්. ජීවිතයේ අපි ඉපදෙද්දිම ලැබෙන සහතිකයක් වගේම ජීවිත කාලෙදී අපිට අනිවාර්යයෙන්ම මොන සහතිකය ලබා ගත්තේ නැති වුණත් ජීවිත කාලෙදී සහතික දෙකක් අපට අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඒ දෙක කාටවත් නැති කරන්නවත් කාටවත් හොරා ගන්නවත් බෑ. මං අහුවොත් මේ දෙක මොකක්ද කියලා පොඩ්ඩක් කල්පනා කරන ඔයාට එකපාරටම මතක් වෙයි මොකක්ද කියලා. මිනිස්සෙක් උපදීදී අපිට ලැබෙනවා හැමදිනාටම උපැන්න සහතිකයක්. ඒ වගේම මිනිස්සෙගේ අවසන් මොහොතේදී ඔහු මේ ගියාට පස්සේ ලැබෙනවා මරණ සහතිකයක්. ජීවිතේ අපිට ලැබෙන අනිවාර්ය සහතික දෙකක් තමයි උපැන්න සහතිකය සහ මරණ සහතිකය. හැබැයි ජීවිතේ අපිට
මේ සහතික දෙක ලැබෙන එක වළක්වන්න බෑ. හැබැයි අපේ ජීවිතේ නිදානයක්, අපේ ජීවිතේ අපි හඳුනා නොගත්ත නිදානයක් තියෙනවා. ඒ තමයි සතුට. මේ සතුට කියන නිදානය, මේ සතුට කියන උපාධිය අපි ගත්තනම් අර සහතික වලට වඩා උපාධිය වටිනවනේ. උපාධිය කියන්නේ අපි ජීවිතේ අපි ලබා ගන්න ලොකු ජයග්‍රහණයක්. මෙන්න මේ ජයග්‍රහණය අපිට කියන්න පුළුවන් වෙනත් අවස්ථාවකදී නිදානයක් කියලා. කුශල් ගුණසේකර මහත්මයා කියනවා උපැන්න සහ මරණ සහතිකය සහතික ලෙස ගන්න පුළුවන් වුණත් හැබැයි සැබෑ නිදානයක්, සැබෑ ජීවිතයේ නිදානයේ බවට පත්වන්නේ සතුට කියන උපාධියයි කියලා. මොකක්ද මේ? ඔබතුමා මේකේ මොකක්ද මේ සමාජයට කියන්න උත්සාහ කළේ? මම කැමතියි දැනගන්න. මම හිතන්නේ විශ්මි උපැන්න සහ මරණ සහතික තහවුරු කළ හැකි වේ. හැබැයි ඒ වුණත් සැබෑ නිදානය වන්නේ සතුටේ තරමයි. ඉතින් අපිට කොහොමටත් අපි ඉපදෙනකොට උපැන්න සහතිකයක් ලබා ගන්නවා. ඒතකොට මරණයටපත් වෙනකොට කොහොමටත් අපිට මරණ සහතිකයක් ලැබෙනවා. ඉතින් මේ අතරතුරේ අපි ගොඩක් දේවල් ඉගෙන ගන්නවානේ. අපි අධ්‍යාපනයේ පැත්තෙන්, එතකොට වෘත්තිමය පැති වලින්, එතකොට ක්‍රීඩා පැත්තෙන් ගත්තොත් ගොඩාක් දේවල් අපිට සහතික ලැබෙනවා. අපි ඒ සහතික ලබා ගත්තට අපි නොලබන සහතිකයක් තමයි බහුතරය මේ සතුට කියන සහතිකය, ප්‍රීතිය, සොම්නස අපිට ලබා ගන්න හරි අමාරුයි. මොකද අපි ඒ ගැන අපි ඇත්තටම හොයන්නේ නැහැ. හැබැයි අපිට ඒ කියන්නේ తాවකාලික සතුටක් ලබා ගන්න පුළුවන් විවිධ දේවල් වලින්, නමුත් සදාකාලිකව සතුටක් ලබන්න අපිට ගොඩාක් දේවල් කරන්න තියෙනවා. ඒ කියන්නේ දැන් ඉගෙන ගන්න වුණත් ඉගෙනගෙන අපි යම්කිසි උපාධියක් ලබන්න පළවෙනි ශ්‍රේණියේ ඉඳලා 13 වෙනි ශ්‍රේණියට ගිහිල්ලා ඊට පස්සේ විශ්වවිද්‍යාලයට ගිහිල්ලා ඊට පස්සේ එතනින් තවත් එහාට යන්න ඉතින් ගොඩාක් කරන්න ඕනේ. ඒ වගේම සතුට ලබන්නත් ඒ වගේ දේවල් ගොඩාක් කරන්න තියෙනවා. ඉතින් මේ සතුට ලබන්න නැතුව මේ උපැන්න සාතිකයයි මරණ සාතිකයයි කොහොමදත් ලැබෙන මේ ජීවිතේ මම හිතන්නේ අර්ථවත් නැහැ කියන එක තමයි මම මේ කියන්න හදන්නේ. ඉතින් අපි යථාර්ථය දකින්න ඕනේ. යථාර්ථය. මොකද මේක අපි ඉපදෙනවා, එතකොට මැරෙනවා. හැබැයි ඒ අතරතුරෙත් අපි අසනීපයටපත් වෙනවා, අපි දි รา පත් වෙනවා, අපි ඒ කියන්නේ වාසයට යනවා. ඉතින් ගොඩාක් දේවල් වෙනවනේ. ඉතින් මේ අතරතුරේ මම දැකලා තියෙන හුඟ දෙනෙක් ඒ කියන්නේ කොච්චර උපාධි ලැබුවත් මරණාසන්න මොහොතක වෙනකොට හුඟක් ඒ කියන්නේ කලබල සහිත, එතකොට මනසිහියක් නැහැ. මනස සිහි බුද්ධි කල්පනාව නැතිව එතකොට හුඟක් දේවල් අපි කියමුකෝ සත්‍යවාදී භාවයේ හුඟක් අඩු වෙලා තියෙන්නේ. ඉතින් මේ මම දකින මේ වකවානු. ඉතින් ඒක නිසා මම හිතන්නේ අපි අපේ හෘද සාක්ෂියත් එක්ක ජීවත් වෙලා අපිටම දෙන්න පුළුවන් අපේ සාතිකය. ඔව්. ඒ කියන්නේ හැමෝටම ඒ සාතිකය ලබා ගන්න මං හිතන්නේ පුළුවන් තරම් මහන්සි වෙන්න ඕනේ. ඔව්. උද්‍යෝගමත් වෙන්න ඕනේ, වීරවන්ත වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා මම හිතන විදිහට අපි පුදුම සටනක් දෙන්න ඕනේ අපේ ජීවිතේ ප්‍රීතිය හොයන්න. ඔව් අනිවාර්යයෙන්ම. මොකද ජීවිතයේ ප්‍රීතිය වඩවන්න සටන් කරන්නටම අවශ්‍ය. මොකද අපේ තියෙනවා ගොඩක් දේවල් දුරු කරගන්න. ඉතින් ඒවා දුරු කරගන්න අපි අනිවාර්යයෙන්ම සතුට වෙනුවෙන්, එහෙම නැත්නම් ප්‍රීතිය, සොම්නස වෙනුවෙන් කළ යුතුම දේවල් තමයි. ඔව් අපි ඉදිරියට කතා කරගෙන යමු. Thank you, Vishmi. And we've been listening to two very wise quotes from the founder of Foundation of Goodness, Mr. Kushal Gunasekara. And with that, we are almost ready to move on to the third quote. We are all familiar with the words such as quarantine, masks, virus, all of which dawned upon us just 3 years ago. And we have another interesting quote which use these words, but we're not talking quite about the COVID era, but a nice twist how we've used these words to develop a very wise quote.
Not sure of quarantine, but wearing the mask at all times may help to curtail the deadly political virus. I am a personal fan of this political virus and how to eradicate it, and I'm very interested to hear the explanation behind this. Yes, Ashikala, I think I wrote this quote during the COVID, obviously, because otherwise these words were not really used that many times, or I haven't heard so much. But when it was quarantine, wearing the mask was absolute, mandatory, So, but I realized that when you wear the mask, there's a positive side to this as well. The positive side is you curtail your speech, or even if you try to speak, you can't be heard. So I think it was like an artificial closure of your mouth, not to hurt others, or let's say spread rumors, or talk about empty words, not gossip, and then also probably by your unpleasant speech plant seeds that are very political and spread the viruses that actually come from those statements. So I think in a way, even quarantine, you had to stay in your house, right? So although you could speak on the phone, it was curtailed to a great extent, because you're not meeting people to, like, let's say, drink and impair your intelligence, and then gossip and say things that are really unnecessary. So I think I always am trained to look at positivity even in negative surroundings. So I looked at this and thought, oh my gosh, those days you used to speak even you go out at will, and not restrained, and you want to say what you like to say. You might even hurt someone by saying the wrong words. So wearing the mask was such a blessing in a way that people didn't really talk about things that they should have. Actually, that's the time that they probably began to look inwardly and see where am I, and takes like a self-assessment of yourself. So I think for example, if I tell you that now I'm someone who was never able to sit down in one place and stay, I've never taken, I think during my very younger days being at Ananda College, we were like compelled to observe SIL. So, and then, but I used to listen to a lot of Dhamma sermons anyway, but I could never stay in one place for, let's say, 8 hours or 10 hours. I mean, so I thought, okay, now this quarantine has come. So there was a time that 3 months, I think, we couldn't get out of the house. So I thought this would be the best time to observe SIL and do self-reflection. So I began, and would you believe that I was able to do 25 consecutive times observing, SIL or spiritual reflection. And what came by with that was that I was also keeping my phone away at 11 o'clock at night, the previous night, and I decided I'm not going to touch my phone till 7 o'clock until I, finish my spiritual, reflection and completing my day's activity, So I touched the phone again at 7 o'clock. Yes, when you take the phone, then you have 250 messages and, all of that stuff. But that gave me such a relief that not having the phone was like, so blissful. I recall my good old days when we didn't have a phone or a computer or television, how nice life was, I know the two of you, Sachikala, I wish you never experienced that. I'm lucky that I'm on that side as well as on this side. So I was really, really pleased that I was able to take that time off, take that decision. To date,
I am actually continuing that tradition on a poor day. I don't touch the phone. I keep the phone 11 o'clock the previous night, 7 o'clock afterwards only. I came, even not my family, my daughters, no one actually can get through to me at that time unless they call, of course, the landline, but for an emergency, whoever who knows. But so I feel really great, blessed not to have my phone, and that was something I learned during the time of quarantine, masks, and also I think a lot of people whom I had seen being very vociferous couldn't speak. They were compelled. They were compelled to wear the mask, so they couldn't scold people. They couldn't show their anger, right? So a lot of good things happened. So that way, I really thought it was such a nice thing. And I think spreading of the political cancerous virus, I think was also, arrested at that time. And so I personally think that, when everything happens to us, it happens for a reason. I completely agree with you. While having a voice is important, it is also important to make sure that what comes from our voice is actually youthful, actually honest, it's filled with integrity, and not what we call this political virus, or not advocating for the political culture. And I really like what you said about disconnecting. It's a very, very difficult for us, but I have done it a few times, and I honestly haven't missed my phone in any one of those times. So it gives you a really a different sense of freedom in that sense, to see that you're not tied down to a piece of technology. And also discipline, and to make life productive for yourself. You begin to think a lot about, your own, self-assessment, and, that's the way you go. You have to do things differently, right? The whole, like 99% of the world will have the phone, but you're in that 1% that you don't have the phone with you. It's really amazing. So I think that way, you got to do things differently, and that's very productive and meaningful. Discipline really is the key if you want to disconnect from technology. And disconnecting from technology doesn't mean that you just leave every technological thing and go live in the hills. It means that you yourself know how and when to use it in moderation. And Sashikala, the other thing is, it's also doing a retreat on your own, because a lot of people I have seen go do retreats for 1 week, right, with all this no phone. There's strict disciplines and whatnot, but when they come off after the retreat, they get back to their usual routine, and then again after 6 months, 1 year, they go back to that retreat. But I think you can do it on your own. I'm saying you have to be strong in your mind, of course, to put that self-discipline and say, no, I'm going to do this, and I'm going to try this. So actually, if you really take a year from a data point of view, I think, then you've done 12 days of a retreat, right? But at your own home, you didn't have to go anywhere. That's true. If you just take 1 day off per month and don't use technology, that is 12 days of retreat, and you do it from your own self-control, and that gives a greater satisfaction indeed. Thank you for shedding light on that important topic. Vishmi, over to you. ස්තුතියි ශශිකලා. ඉතින් මේ විදිහට ඔබ වහගෙන ඉන්නේ Good News Radio What the Classroom Didn't Teach segment එක. මේ විදිහ අපි අද දවසේ තෝරගත්ත කියමන් දෙකක් අවසන් වෙලා තියෙනවා. අවසන් කියමන මට හිතෙනවා මේක ගොඩක් රසවත් වෙයි කියලා. මොකද ඉංග්‍රීසි මාධ්‍යනොත් මේක ටිකක් වෙලා ලස්සනට කතා වුණා. දැන් අපි දැනට වසර 3ක කාලයක් 2019 ඉඳගෙන 22 දක්වාම අපිට ලොකු රටට විතරක් නෙමෙයි මුළු ලෝකෙටම කොරෝනා වෛරසින් අපිට සිදු වුණා අපේ මුව ආවරණ පළඳගෙන කාලයක් මුළුල්ලේ නිරෝධායනය වීගෙන ගෙවල් වලට සීමා වෙලා අපි හිටිය ලොකු කාල පරිච්ඡේදයක් ඒ විදිහට වෙනමම දෙයකට පුරුදු පුහුණු වෙලා. එහෙම ඉඳෙද්දී
මන්ද එහෙම ඉද්දිද්දිදෝ මන් දන්නේ ලියවුණු ලස්සන කියමනකට තමයි මේ විදිහට මන් යන්න සෝදානම් වෙන්නේ. මේක ඉන්ටරෙස්ටිං මේක සිතට ගන්න සුළු තනක් තියෙනවා. ඒ මොකද්ද කියලා අපි බලමු. නිරෝධායනය ගැන විශ්වාස නැත. නමුත් සෑම විටම මුඛාවරණ පැළඳීම මගින් මාරාන්තික දේශපාලන වෛරසය මැඩලීමට උපකාරී වෙනවා. මම දන්නේ නැහැ මේක ලියපු පැත්ත මොන පැත්තට හරවලද කියලා. හැබැයි මම එක දෙයක් දන්නවා. මුඛ ආවරණ පැළඳීමෙන් අපේ මුඛය අපිට වහගෙන ඉන්න පුළුවන්. එතකොට කල්පනා කරලා බලන්න චුට්ට මුඛය වහන් ඉඳිදි මොනවද අඩු වැඩි වෙන්නේ? මොහු මේක ලස්සනට වෙනත් දිශා නතියකට හරවලා තියෙනවා මේ මුඛ ආවරණ පැළඳගෙන ඉඳීම. අපි කතා කරමු ඒ ගැන. ඔව් විශ්මය මම හිතන්නේ මම මේක ලිව්වේ කොවිඩ් කාලේ. මොකද මට තේරුණා අර ඔබතුමිය කිව්වා වගේ නිරෝධායනය පිළිබඳ විශ්වාසයක් නොමැත. නමුත් සෑම විට මුඛාවරණය පැළඳීම මාරාන්තික අර දේශපාලන වෛරසය මැඩ පැවැත්වීමට උපකාරී වෙනවා කියලා. එතකොට මම මේ අදහස් කරේ අපි ඇත්තටම කාල සීමාවක් තිබුණා මාස 3ක් විතර අපිට නිරෝධානය වෙලා ඉන්න වුණා. එතකොට අපිට ගෙදරින් එළියට යන්න බැරි වුණා. හැබැයි ගෙදරින් එළියට ගියත් මුඛ ආවරණයක් ඇත්තටම මම හිතන්නේ අවුරුද්දක් විතර යනකම් අපිට අඳින්න වුණා. එක දිගටම අනිවාර්ය නීතියක් බවට පත් වුණා. නීතියක් බවට පත් වුණා. එතකොට මුඛ ආවරණයක් තිබුණම ඒක අපිට කොහොමදත් අපේ කතා කිරීම නැත්තම් සාකච්ඡා එහෙම ටිකක් අහිමි වුණා. ඒ නැත්තම් ඒක සීමා වුණා. නැත්තම් සමහරවිට නැතිත් වුණා. නැතිව වෙලා ගියා. එතකොට අපි සමහර වෙලාවට අනවශ්‍ය දේ කියන එක නැති වුණා. ඒ කියන්නේ යම් කිසි කෙනෙක්ට වචනයකින්වත් හිත රිද්දන්න බැරි වෙන විදිහකට ආවා. දැන් එක පැත්තක් ගලවලා එපා කියන්න මොකක් හරි. ඒ හැබැයි මරණ බයට ඒක ගත්තෙත් නැහැ. ඒක නෑ ළඟටවත් ගියේ නෑ. ළඟටවත් ගියේ නෑ. ඉතින් ඒක දාගෙන හිටියා කොහොම හරි. ඉතින් මම දැක්කා තරහ යන කට්ටිය මම දැක්කා ඒ සමහර වෙලාවට මත් වතුර බීලා සිත පාලනය කරගන්න බැරි වෙලාවලට කියන කතා මම ගොඩක් දැක්කා. එතකොට ඒ වගේ හුඟක් දේශපාලන පැතිකඩවලට ඒ මූලිකත්වය අදින් දුන්නා. ඉතින් ඒවා ඔක්කොම නැති වුණා. ඉතින් මම මේක දැක්කේ මේක මෙවැනි දේවල් ඇත්තටම කියමුකෝ නිරෝධානය එතකොට මුඛ ආවරණ පාවිච්චි කිරීම ඒ සියල්ලම මම දැක්කේ එක පැත්තකට සුබවාදී පැත්තක්. මම දැක්කේ ධනාත්මක පැත්තක්. මොකද නරක දෙයින් සුබවාදී පැත්තක් දැක්කා. මේක නිතරම මම ඇත්තටම පුහුණුලා තියෙන්නේ ඒ කියන්නේ අමාරු කාල සීමාවලදී වුණත් සුබවාදී සහ ධනාත්මක පැත්ත දකින්න. ඔබගේ කියමනකට ඒක තියෙනවා. ඔව් ඉතින් මම නිතරම මේ පැත්ත බලනවා. ඉතින් මේක වුණේ ඇයි? දැන් අපි සුනාමි ව්‍යාසනයෙන් සම්පූර්ණයෙන්ම අපිට දැම්මනේ පොළොවටම සුන්බුන් කරන්නේ. නමුත් අපි එතනින් තමයි පසුබැස්මෙන් තමයි අපි ආශිර්වාදයක් කරන්නේ. ඒ වගේම මෙතනත් මෙහෙම යනකොට මම ඇත්තටම මට තේරුම් ගත්තා. දැන් මම ආනන්ද විද්‍යාලයේ අපි ඉතාමත් බෞද්ධ ලොකුම විශිෂ්ට විශිෂ්ටතම ප්‍රථම බෞද්ධ පාසල නිසා අපිට කොහොමදත් සිල් ගන්න වෙනවනේ. මම විශේෂයෙන් මම හිටියෙත් බෝඩිමේ. ඒකෝට සිල් ගන්න වෙනවා. එතකොට මම හිතන්නේ දැන් අපේ කාලේ අපිට මේ ටෙලිවිෂන් තිබුණේ නැහැ, මොබයිල් ෆෝන්ස් තිබුණේ නැහැ, පරිගණක තිබුණේ නැහැ. ඉතින් හරිම සුන්දරයි අපේ ජීවිතේ. තාමත් හරිම මේ මට වචනේ නැද සිරියාවන්ත කියලා කියන්නත් පුළුවන්. මම දන්නේ හරිම සුන්දරයි. ශාස්ත්‍රීයයි ඒ කාලේ. ඔව් ඉතින් ඒ කාලේ. ඉතින් මම හිතන්නේ ඔබ දෙපළම මේ ඉපදෙලවත් තිබුණේ නැහැ. කියන්නේ දැකලා තිබුණේ නැහැ. මම හිතන්නේ ඒ කාලේ මේ ගියාත් දන්නෙත් නැහැ. කරුණපලානෝ ඉතින් කියන්න බෑනේ. වෙනාත්මක හිටියද දන්නේ නැහැ. නමුත් මම හිතන විදියට ඉතින් මට තේරුණා මෙතනින් දැන් මට යමක් කරගන්න පුළුවන් මං වෙනුවෙන්. ඉතින් ඒක මම මොකද්ද කරේ? මම ඇත්තට මගේ ගෙදර ඇත්තට මට මන්රම් විශිෂ්ට බුදුමැදුරක් තියෙනවා. ඉතින් මම හිතාගත්ත නෑ මට පුළුවන් හැමදාම පොයේ දවසට මම මෙතන සිල් ගන්නවා කියලා. දැන් ඇත්තටම මං නොකඩවා 25 වතාවක් සිල් ගත්තා.
ඔව් එතකොට මම කරේ මගේ මොබයිල් ෆෝන් එක අතහැරියා ඊට ඉස්සර දවසේ 11ට විතර. සිල් ගන්න කලින් දවසේ 11ට. කලින් දවසේ 11ට රෑ 11ට අතහැරියා. අතහැරලා ඊළඟ දවසේ සිල් පවාරණය කරාම තමයි 7ට විතර තමයි මම ෆෝන් එක ඇල්ලුවේ. ඒකම ලොකු ශික්ෂාවක් නේද ශශිකලා? ඒක අපිට හරිම අමාරු ශික්ෂාවක්. ඒක තමයි කියන්නේ. ඉතින් ඒක තමන්ගේ තියෙන්න ඕනේ ස්වයං අර විනයගරුක භාවය. ඉතින් එතකොට තමයි තමන්ට ඒ වගේ ස්ථානයකට යන්න පුළුවන් වෙන්නේ. නැත්තම් හරිම අමාරු වෙනවා. ඉතින් මම මේක අත්හදා බැලුවා. ඒතර මට දියුණු වෙන්න පුළුවන් වුණා මගේම කියන්නේ ක්‍රියාදාමයෙන් ඒ කියන්නේ මේක ක්‍රියාත්මක කරලා මම අත්දැකලා මම මට්ටම සතුරු ලබා ගන්නක් පුළුවන් වුණා. එතකොට කොහොමඩත් අනිත් ඒ කාලේ කොහොමඩත් අවුරුදු දෙකක් බොහොම අමාරු අසීරු කාලයක් නේ අපි ගත කරේ. ඉතින් ඒ කාලේදී මම ප්‍රයෝජන ගත්තා. ඒක අරගෙන මම මගේම දියුණුව සඳහා මම එක එක පැතිවලට යොමු වුණා. අපි මේ යන ගමන ධාර්මික ගමනක් වෙන්න ඕනේ කියලා. දැන් අපි කියමුකෝ දැන් අපි සමහර කට්ටිය මම දන්නවා ඒගොල්ලෝ යනවා මේ එක එක ස්ථානවලට ඉතාමත් නිහඬව ඉන්න සාමකාමීව එතකොට ෆෝන් අතහැරලා නිදහසේ ගත කරන්න කියන්නේ නිදහසේ ගත කරන්නත් නෙවෙයි ඒ කියන්නේ වැඩසටහනක් රිට්‍රීට් කියලා කියන්නේ මට ඒක සිංහලෙන් හරියටම මතක නැති වුණා ඒ සිංහල නම රිට්‍රීට් එකක් කියන්නේ දැන් අපි කියමුකෝ අපි යනවා ආරණ්‍යයකට අපි ආරණ්‍යයට ගිහිල්ලා අපි ඒ වැඩමුළුව අපි තනියම කරනවා. හැබැයි මේවා අතහරින්න ඕනේ. ෆෝන් එක අතහරින්න ඕනේ. එතකොට අපි කන වෙලාවල් තියෙනවා. අර විකාල භෝජනය කියන්නේ ඒ වගේ ගොඩක් දේවල් කරන්න දෙනවා. භාවනා කරන්න තියෙනවා. ටයිම් ටේබල් එකට ටේබල් එක එතකොට ඒක රිට්‍රීට් එකක් ඇතුළත තමයි ඒක යන්නේ. එතකොට දැන් මම සමහර කට්ටිය මම දකිනවා මගේ යාළුවොත් ඉන්නවා ඒගොල්ලෝ රිට්‍රීට් වලට යනවා මොකද ජීවිතේ කලබලකාරී තත්ත්වයක් ආවම පීඩනය වැඩිුණාම ඒගොල්ලෝ ඔක්කොම අතහැරලා ඒ රිට්‍රීට් එකට යනවා රිට්‍රීට් එක දවස් 7ක් දවස් 5ක් දවස් 3ක් වගේ ඉඳලා හිත හදාගෙන එනවා හැබැයි අයිමත් ආවන් පස්සේ අයිමත් ඒ පීඩනයට හසු වෙනවා හැබැයි ඒගොල්ලෝ ඒ හිත සමහර කට්ටිය හදා ගන්නවා සමහර කට්ටිය ඒ රිට්‍රීට් එකෙන් එළියට ආවට පස්සේ තාමත් ඒ විදියටම තමයි අයිමත් අර පරණ තාලෙට මයපෝ වෙනවා. ඔව් පරණ තාලෙට පරණ ඒ ක්‍රම සහ වේද අනුව ඔව් ක්‍රම සහ විදි අනුව ඒ පැත්තට යමු වෙනවා. හැබැයි මම දැක්කා මට gedara ඉඳගෙනම මේක කරන්න පුළුවන්. ඔව්. ඒ කියන්නේ අර තනි වෙලා මට gedara ඉඳලා මට විශිෂ්ට බුදුකාමරයටම මන්රම් බුද්ධ මන්දිරයක් තියෙනවා හරි ආසයි. ඉතින් මං එතන ඇත්තටම ඉන්න කැමති වුණා. කැමති වෙලා මේ කියන්නේ දවස් ධර්ම දේශනා අහනවා, භාවනා කරනවා, ධාර්මික පොත්පත් කියවනවා. ඒ පැත්තට මං හරියටම යොමු වුණා. මං හදාගත්ත මගේ ජීවිතේ කියන්නේ මම දකිනවා අර යෝනිසෝ මනසිකාරයෙන් එන සිතුවිලි දකින ඒ වගේ එහෙම හිටියා. ඉතින් අපි පුදුජනයිනේ කොහොමදත්. ඉතින් අපි වුණාට අපිට හදාගන්න පුළුවන් වුණා අපේ ජීවිතේ මොකද මේ කොරෝනා කාලයේදී මේ ලැබුණු අවස්ථාව නිසා. ඉතින් මම දැන් අර සාශකලාට කිව්වෙත් මේ දත්ත පැත්තෙන් ගත්තොත් දැන් මම දවස් 25ක වගේ රිට්‍රීට් එකක් ඉඳලා තියෙන්නේ. ඒ කියන්නේ උදේ ඉඳලා මේ ඒ කියන්නේ ෆෝන් එක ගත්තත් කියන්නේ ජංගම දුරකථනය ගත්තත් ඊට ඉස්සෙල්ලා දවස් 11 ඉඳලා මේ 7 වෙනකන් ඇත්තටම ෆෝන් එක ගැලුවේ නැහැ කියන්නේ පැය 20ක් විතර ෆෝන් එකෙන් ඉවත් වෙලා නෙතින්නේ. ඒකම අපි ස්වයං ඒ කියන්නේ විනයගරුක භාවයක් ඇති කරගත්ත එක මම හිතන්නේ හරි වටිනවා. ඒ කියන්නේ දැන් අපි රිට්‍රීට් එකකට සමහරවිට ගෙවන්නත් වෙනවා. සමහර වෙලාවට ඒකෙන් හරියටම ප්‍රතිඵලයක් ගන්නත් බැරි වෙනවා. ඉතින් ඒක නිසා මම හිතන්නේ ඒ වගේ දෙයක් වුණාම අපි පසුබැස්ම ආශිර්වාදයක් කරගෙන අපිට පුළුවන් වෙන්න ඕනේ යන්න. ඒ තැනට ගිහිල්ලා අපි බලන්න ඕනේ කොහොමද මෙතනින් අපි හරියටම ඒ කියන්නේ අර්ථවත් ප්‍රතිඵලයක් ලබන්න කොහොමද අපි මේ නිරෝධායනය මුඛාවරණය එතකොට ඊට පස්සේ මේ කතා කරන දේවල් වලින් දේශපාලන මේ වෛරසය හුඟක් දෙනෙක්ගේ නැතිව ගියා. මොකද ඒගොල්ලෝ මේ අර
කියමුකෝ බුරු කියන දේවල්, කේලම් කියන දේවල්, හිස් වචන, පරුෂ වචන ඒවා කොහොම නැති වගේ. මාද සංදර්ශනය වන ටික කාලයකට නැති වෙලා ගියා. කියන්නේ රංගපෑම්, බුරු කීම, වංචා කිරීම වගේ ඒවා කරගන්න ටික අමාරු වුණා. මරණයට තියෙන බය නිසා. මරණයට තියෙන බය නිසා කොහොමවත් ගලවන්න කැමති නැහැ නේ. ඒ වෙලාවේ බයනේ. ඉතින් එළියට ගියා මම දැක්ක හුඟක් දෙනෙක්ගේ සංවරයක් තියෙනවා. ඉතින් මේක මම ඇත්තට මට හිතුණා මේක එන ලියන්න ඕනේ කියලා. ඉතින් මම ඒක තමයි ඔය පොඩ්ඩක් කෙටි සරහනක් හැටියට මේක ලිව්වේ. ඉතින් නිරෝධායනය, මුඛාවරණය. ඉතින් මම හිතන්නේ විශේෂයෙන්ම මේ දේශපාලන වෛරසය මේක හුඟක් පිළිකා රෝගයක් වගේ පැතිරීගෙන යන දෙයක්. ඉතින් ඒ ගිහිල්ලා එක එක දේවල් කියනවා අවශ්‍ය නැති දේවල්. අනිවාර්යයෙන්. ඔව්. ඉතින් කාටකට නැති දේවල්, හිස් වචන. ඔව්. ඉතින් ඒවා කිව්වන් පස්සේ එක්කෙනෙක්ගේ හිත රිදෙනවා. එතකොට එයා බලනවා මෙයාට කොහොමද හිත රිද්දවන්නේ කියලා. ඉතින් ඔක උතරින් තරහ වෛරය කෝපය ඇති වෙනවා. ඉතින් ඒ වගේ අනිත් එක තමයි හුඟක් දෙනෙක් බොරු කියන එකෙන් වැළකුණා. ඔව්. මුඛාවරණ නිසා බොරු කියන එකෙන් වැළකුණා. ඉතින් ඒකත් ඉතින් පිනක්නේ. ඉතින් ඇත්තටම සමහරලාට කොරෝනා එක ආපු එකත් සමහරලාට සමහර දෙනෙක්ට ඇත්තටම මේ කරන්න මේ අකුසල් කිරීම ප්‍රමාද කරා අඩු කරා. ඉතින් ওই වගේ දෙයක් තමයි මම ලිව්වේ. ඉතින් බලන්න එතුමා කියන විදිහට මට තේරෙන විදිහට ජීවිත කාල පුරාවටම කට්ටියට මේ මුඛාවරණය පැනදගෙන ඉන්න පුළුවන් නම් ඇත්තටම මොන වෛරස් එකක් හින්දා නෙමෙයි මුඛාවරණය අපිට පුරුද්දක් විදිහට හරි ජීවිත කාලෙම පළඳින්න පුළුවන් නම් විශේෂයෙන්ම අපිට ගොඩක් දේවල් අපෙන් බැහැර කර ගැනීමට අපේ දුර්ගුණ අපෙන් බැහැර කර ගැනීමට ආශිර්වාදයක් වේවි. මොකද සමහර වෙලාවට මුඛාවරණය දැම්මට පස්සේ කියන එක අනිත් කෙනාට ඇහෙන්නේ නැහැ. නිතනත් වාසියක් තියෙනවා. බැන්නට ඇහෙන්නේ නැහැ අනිත් කෙනාට. අපිට හිමීට බැනලා හරි ඔන්න අනිත් කෙනාගේ හිත රිද්දවන්න නැතුව ඉන්න පුළුවන්. ඔව් මමත් ඒකට එකක වෙනවා අනිවාර්යයෙන්ම. මොකද මුඛාවරණය නිසා ගොඩක් අය ඒ ගෙවුණු වසර 3 හින්දා ගොඩක් අය පාඩම් ඉගෙන ගත්තා. අලුත් පාඩම් ජීවිතේට එකතු කරගත්තා වගේම එතනත් ගොඩාක් දෙනෙකුගේ හැරවුම් ලක්ෂ බවට පත් වුණා. ඒ විදිහට කුශල් ගුණසේකර මහත්මයාට හිතුණු තවත් ඒ කොරෝනා වසංගත සමයත් එක්ක හිතුණු තවත් ලස්සන කියමනකට තමයි අපි ඒ විදිහට ගියේ. එහෙනම් සූදානම් වෙනවා අද දවසට what the classroom didn't teach එක හමාර කරන්නට ශශිකලා. And with that very interesting and lively quote, our What the Classroom Didn't Teach segment comes to an end. And here's hoping, even if we don't wear masks now, that we all wear our invisible mask and be alert in what we say and what we tell others, and to make sure that we are always spreading kindness. ඉතින් ජීවිතේට මේ කියමන් තුنين අද දවසේදී ඔබ යම් කිසි දෙයක් එකතු කර ගන්නවද? ඒකම තමයි මේ what the classroom didn't teach කියන සංකල්පයේත් අරමුණ. කුශල් ගුණසේකර මහත්මයාගේත් අරමුණ එක. මොකද පන්ති කාමරු ගණපු නැති දේවල් තමයි මේ විදිහට වාගේ ජීවිතේට එක්කාසු කරන්නේ. ඉතින් මේ කියමන් තුنينොත් ජීවිතේට යම් කිසි දෙයක් එක්කාසු කරගත්තා නම් good news radio අපේත් අරමුණ එක තමයි ඔබේ ජීවිතේට එවැනි දෙයක් එක්කාසු කරන්නට. ඔබතුමාට අවසන් වශයෙන් මොන හරි කියන්න තියෙනවා නම් අවස්ථාව. මම හිතන්නේ විශ්මී අපි මම හිතන්නේ අවුරුදු සුමාන දෙකක් විතර මම හිතන්නේ මට එන්න බැරි වුණා. විශේෂයෙන්ම වෙසක් සතියේ අපි ඉතාමත් පින් කුසල් රැස් කරගත්තා. ගොඩාක් ඇත්තටම මේ කරපු පින් කුසල් වෙසක් මාසයේ අපි හරි වාග්යවන්තයි. මොකද අපිට ගල්දුව ආරණ්‍යයේ මටත් පදනමටත් මල්ලසේකර පදනමත් එකතු කරගෙන මගේ කල්යාණ මිත්‍රය අශාන් මල්ලසේකර මැතිතුමා එතුමාත් එකතු කරගෙන අපිට පුළුවන් වුණා 16 වෙනි අවුරුද්දට නොකඩවා භාවනා යෝගී ගල්දුව ආරණ්‍යයේ 65 නමකට දානමය පින්කමක් කරන්නත් ඒ වගේම මම හිතන්නේ සිල් ගත්තා 1300ක් 1500ක් අතර සෙනග. ඉතින් ඒ සියලුම දෙනාට හීල් දාණය දවල් දාණය අපිට ලබා දීමට හැකියවීම ඇත්තටම පුදුම සතුටක්. පුදුම මම හිතන්නේ ඒ කුසල් මහත්ඵල මහා අනිසංසයි අපි හත්පතුලෙන්ම ඇත්තටම කරන්නේ. මම හිතුවෙත් නෑ මට කවදාකවත් වෙසක් දාණය හම්බ වෙයි කියලා. මම ප්‍රාර්ථනා කරා
අවුරුදු දෙකක් විතර මට ලැබුණේ නැහැ. ඇත්තටම ඒක මොකද බාරගත් පාර්ශවයක් හිටිය නිසා. නමුත් මම ප්‍රාර්ථනා කරලා පස්සේ අවුරුදු දෙකක් කාලයක් ඇතුළත මට මේ දාණය ලැබුණා. ඊට පස්සේ අවුරුදු 16ක් මේ අවුරුද්දත් එක්ක අපිට මේ දාණය ලස්සනට ගුණජය සතුට පදනමින් මේ සංවිධානාත්මකව කරලා ප්‍රමිතියකට පිළිවෙලකට පිරිසිදුවට අපිට ඒක ලබා දෙන්න පුළුවන් වුණා. ඉතින් අපි හරි සතුටු වෙනවා මෙවැනි කර්තව්‍යයන් වලට සහභාගී වීම ගැන. නමුත් මම හිතන්නේ මම හිටියත් නැතත් විශ්මි මේ යහපත් පුවත් good news radio එක හර්ෂ පූර්ණසිංහ මැතිතුමාගේ දායකත්වයෙන් හැමදාම මතක් කරනවා, ගුණගරුක භාවයෙන් සිහිපත් කරනවා. future tech labs වලින් මේ ලබා දුන්න පරිත්‍යාගය අපි උපරිම වශයෙන් ප්‍රයෝජනට අරගෙන අපි මහා ජනතාවට අපි කරන හොඳ සත්ක්‍රියාවන් පෙන්ලා දෙනවා. මම හැම නිතරම කියන්නේ හොඳ කරන්න බොහොම අමාරුයි. නමුත් ඕනම වෙන දෙයක් කරන්න ලේසි. ඉතින් ඒක නිසා මම හිතනවා අපි අනාගතයේ ගාක් දේවල් විශ්වයට හොඳ දේවල් තව කරගෙන යනකොට මෙත්සිත යානයක් කරගෙන යාමට සියලු දෙනාටම මම ප්‍රාර්ථනා කරනවා මෙත්සිතින්ම හැමෝටම සෙත් පතලා ඉදිරියට යන්න පුළුවන් වේවා කියලා. හැමදේම අනිත්‍යයි. ඇති වෙනවා නැති වෙනවා, ඇති වෙනවා පැවතෙනවා නැති වෙනවා, ඇතිවීම පැවතීම නැතිවීම. ඉතින් සබ්බම් පහය ගමනියන් සියලු දේම හැරදා යා යුතුයි. එච්චරයි වෙන්නේ. ඔව් ඉතින් අවසන් වශයෙන් මේ විදිහට සෝදානම් අපි එතුමන් එක කවදත් සති දෙකක් පුරාවට අපිට හම්බ වෙන්න බැරි වුණා. තත් දවසේ එතුමන්ගේ වටිනා කාලය ඔබ වෙත ලබා දීලා මේ කරන සමාජ මෙහෙවර වෙනුවෙන් අපි එතුමන්ට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. මම මේ කියන්නේ හිටිය විශ්ම ගියා සුමාන එන්න බැරුනේ වෙසක් සතිය නිසා. ඔව්. ඊට ඉස්සෙල්ලා සුමානෙත් මට එන්න බැරි වුණා. මම හිතන්නේ නෑ රාමසාන් තිබුණා. ඊට පස්සේ ඊට ඉස්සෙල්ලා සතිය සුමාන 3ක්. මොකද මැයි අප්‍රේල් 22 අවුරුද්දෙන් පස්සේ පටන් ගත්ත සතිය අපි ආදිවාසී ගම්මානයේ මොනරාගල අපි අපේ ගැමි හදගස්ස මධ්‍යස්ථානයක් පටන් ගත්තා. ඉතින් අපිට හරිම සතුටුයි. මොකද ඒ ආදිවාසී ගම්මානවල අපේ පොළොන්නරුවේ මේ ආරණ්‍යයක මාවරණ ආරණ්‍ය කියලා තියෙනවා. ඒ ආරණ්‍යයේ අපිට ලබා දුන්නා ස්වාමීන් වහන්සේ කෙනෙක් ආදිවාසී ගම්මානයේ යම්කිසි බිල්ඩිමක්. අපි ඒක මේ නඩත්තු කරලා නැනේ අපි මං කිය අලුත් දෙයක් කරලා මේ අපි හැදුවා මේ අපේ මං හිතන්නේ 15 වෙනි ගැමි හදගස්ස මධ්‍යස්ථානය. ඉතින් අපිට හරි සතුටුයි. මොකද ඒ වෙලෙම ප්‍රතිලාභීන් 400ක් විතර ලියාපදිංචිලා හිටියා. ඊට පස්සේ ඇත්තටම ගිය වෙසක් සතියේ වෙසක් දවසේම අපිට තිරුකුණාමලේ අරින්න පුළුවන් වුණා 16 වෙනි ගැමි හදගස්ස මධ්‍යස්ථානය. ඇත්තටම ඒකට අපිට අනුග්‍රහය දායකත්වය පරිත්‍යාග ඔක්කොම ලබා දුන්නේ ටෝකියෝ සිමෙන්ට් සමාගම. ටෝකියෝ සිමෙන්ට් සමාගම ගත්තම අපිත් එක්ක ළඟින්ම වැඩ කරන අතිවිශිෂ්ට ආයතනයක්. දැන් ඒ ආයතනයෙන් ටෝකියෝ සිමෙන්ට් ආයතනයෙන් මේ ලබා දුන්න දෙවනි ගැමි හදගස්ස මධ්‍යස්ථානය, එකක් දඹුල්ල එකක් තිලුණාමල. ඉතින් මම දන්නේ මේ මධ්‍යස්ථාන 16න් සීනිගම තියෙන්නේ ඉතින් පොඩි විශ්වවිද්‍යාලයක් වගේ ක්‍රීඩා සංකීර්ණයයි විශිෂ්ට පූර්ණ මධ්‍යස්ථානයක් ගත්තා. මම දැනට 17ක් තියෙනවා. ඔය 17න් මම හිතන්නේ 17-18 විතර ප්‍රතිලාභ ලැබෙනවා නොමිලේ. ඉතින් අපිට හරි සතුටුයි මේ ගැමි ළමයින්ටත් යෞවන පරපුරටත් කාන්තාවන්ටත් අතහිත දීම ගැන. මොකද ඒගොල්ලෝ පුදුම තත්ත්වයකට ඉහළ තත්ත්වයකට එනවා සයිබල ගැන්වීමකින්. ඉතින් මම හිතනවා මුරලිදරන් මහත්තයා කිව්වා එයාගේ තාත්තයි ගම මස්කෙලිය. එයා මස්කෙලිය ඊළඟ මොකද ඒ පුතු එකතු වෙලා මුරලිදරන් මහත්තයාගේ මල්ලිලත් එක්ක කොත්මලේ රාගල හැටන් උත් මධ්‍යස්ථාන 3ක් කරා. දැන් 4 වෙනි මධ්‍යස්ථානය තමයි මස්කෙලිය කරන්නේ. එතකොට 18යි පොළොන්නරුවේ 19යි ඩවුඩ් කියන මැතිතුමත් එක්ක
ඒක දැන් අපි ඒකටත් සකස් වෙගෙන යනවා. අනුරාධපුරයේ අශාන් මල්ලසේකර මහත්තයා බාරගත්ත රුවන්වැලි සෑයට කිට්ටුව. ඉතින් එතකොට 20ක් විතර වෙයි. අහංගමත් දැන් එකක් එනවා 21යි. 22කට තමයි මගේ බලාපොරොත්තුව. 22 එක මම වැඩි කියන්නේ නැහැ. බලමු ඉතින් කොහොමද කියලා. ඉතින් හරි සතුටුයි. බොහොම පිං. අනිවාර්යයෙන්ම 22ත් අනිවාර්යයෙන්ම ශශිකලා අපි දන්නවා මේ අවුරුද්ද අවසන් වෙන කලින් 22ත් අපට අනිවාර්යයෙන්ම ලැබෙනවා. මොකද එතුමා සමාජයට දුන්නේ හොඳ දේවල්ම විතරයි. සමාජයේ නැවත ප්‍රතිලාභයක් බලාපොරොත්තු නොවි සමාජයට ප්‍රතිලාභ දීපු ආයතනයක් තියෙනවා නම් ඒ තමයි ගුණජය සතුට පදනම. ඉතින් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා කුශල් ගුණසේකර මහත්මයා. අද දවසේදී එතුමා තමයි අපිත් එක්ක එකතුනේ What the Classroom Didn't Teach segment එකත් එක්ක. Thanks a lot to Mr. Kushal Gunasekara, the founder of Foundation of Goodness, for joining us during the What the Classroom segment. And we discussed 3 very interesting quotes which he had written by himself. So thank you for the wisdom, sir. And over to you, Vishmi. ඔව් සූදානම් වැඩසටහන අවසන් කරන්න ලබන සෙනසුරාදාට ඔබව හමු වීමේ බලාපොරොත්තු වෙන What the Classroom Didn't Teach එකෙන් එහෙනම් අදට ගිහින් එන්නම් අපි Good News රේඩියෝ දිගටම අහන් ඉන්න තවත් ලස්සන සෙග්මන්ට් එකක් ඔයාලා වෙනුවෙන් අපි ලේස්ති කරලා දෙනවා. වෙලාව මතක් කරනම් වෙලාව පස්වරු 3:05 මිනිත්තු 44යි මේ විදිහට ඔබ ආමන්ත්‍රණය කරන්නේ Good News Radio සෝදානම් What's Happening This Week segment එකට මේ විදිහට යන්නට. The time right now is 3:45 p.m. and we are moving on to our next segment, which is What's Happening This Week. ඉතින් ඔබ දන්නා What's Happening This Week කියන segment එකෙන් අපි අරගෙන ඉන්නේ ගෙවී ගිය සතියේ තුල ගුණජය සතුට පදනමේ ඒ වගේම අපේ ගැමි හදගස් මධ්‍යස්ථානවල සිදුවෙච්ච සුවිශේෂී පුවත් බව. මෙතෙන් පටන් සෝදානම් අපි මේ විදිහට සිංහල සහ ඉංග්‍රීසි යන භාෂා දෘත්වයෙන්ම පුවත් ගෙවී ගිය සතියේ මෙලෙස ගෙන එන්නට. We bring you a news roundup of the last week, everything that happened at the Foundation of Goodness. Stay tuned. ආයිබෝවන් මේ විදිහට ඔබ ආමන්ත්‍රණය කරන්නේ What's Happening This Week segment. Feed the child පාසල් ළමුන්ට දහවල් ආහාරය ලබා දීමේ වැඩසටහන මේ වන විට ළමුන් 12257ක් සඳහා ආහාර වේල්
75,923ක් දිවයින පුරා දිස්ත්‍රික්ක 23ක් පුරාවට පාසල් 64ක් ඉලක්ක කොටගෙන ලබා දී තිබෙනවා. මේ සඳහා ඔබටත් එකතු විය හැකි unconditionalcompassion.org කියන වෙබ් අඩවියට දැන් පිවිසුනොත්. The Feed the Child program, which provides midday meals to school children, have been making significant impact. So far, 75,923 meals have been provided to 12,257 children by targeting 64 schools in 23 districts across the island. You can also join this by visiting unconditionalcompassion.org, our website today. ගෙවි ගිය වෙසක් පොහොය නිමිති කොටගෙන ගුණජය සතුට පදනමේ සීනිකම කිමතුන් පුහුණු මධ්‍යස්ථානයේ නිලධාරීන් සහ ළමුන් එකමුතුවෙන් දිවාබත් දන්සලක් පැවැත්විනි. මේ සඳහා අති විශාල ජනතාවක් එක්රාශී වීමේ අවස්ථාව ලබාගත් බව අප වාර්තාකරු සඳහන් කළහ. During the Vesak Poya, which was held recently, a day-long rice dansal was held by the staff and children of the Sinigama Diving Training Center of the Foundation of Goodness. A huge population has been taking part on this occasion. තවද ගෙවි ගිය වෙසක් පොහොය නිමිති කොටගෙන ගුණජය සතුට පදනමේ නිර්මාතෘ කුෂිල් ගුණසේකර මහත්මයා සහ මලලසේකර පදනම එක්ව ගුණජය සතුට පදනමේ නිලධාරීන් සමග ගල්දුව ආරණ්‍ය සේනාසනයේ සීලම භික්ෂූන්ට සහ සිල් සමාදන් වූ 1500කට වැඩි පිරිස සඳහා උදෑසන සහ දිවා ආහාරය ලබා දීමට කටයුතු කර ඇත. මෙය වාර්ෂිකව 16 වන වතාවටත් ගුණජය සතුට පදනමෙන් වෙන අතිමහත් මෙහෙවරකි. Also, on the occasion of the recently concluded Vesak Full Moon Poya Day, the founder of Foundation of Goodness, Mr. Kushal Gunasekara, in collaboration with the Maldasekara Foundation and the officers, have arranged to provide breakfast and lunch to all the monks of Galduwa Aranya Senasana and for more than 1,500 people who have performed austeries on that day. This is an annual event from the Foundation of Goodness, which indeed is another great mission. ඔඩ්ඩි සුඩාන් අපගේ ගැමි හදගැත්ම මධ්‍යස්ථානයේ සිසුන් මෙම සතියේ ආරම්භය සමග යහපත් ගුණාංග පුරුදු පුහුණු වීම සඳහා ක්‍රීඩා ක්‍රියාකාරකම් සිදු කර ඇත. මොවුන් සෑම සතියේම ආරම්භය සමග මෙවැනි ප්‍රායෝගික ක්‍රියාකාරකම් වල නිරත වෙමින් යහපත් ගුණාංග සිතුවිලි දරුවන්ට හුරු කිරීමට අප කැප වෙයි. Moving on to our village heartbeat centers, Ottu Sudan, our village heartbeat center, has started this week doing sports activities to practice good manners. They hope to continue this tradition at the beginning of every week to provide a lot of physical activities and good thoughts to the students. පුදියනගර ගෙමි හදගැස්ම මධ්‍යස්ථානයේ මේ 3 වන දින සිට දින 3ක් පුරාවට ළමුන් 89 දෙනෙක් සඳහා ආහාර ලබා දීමේ වැඩසටහනක් ක්‍රියාත්මක කර ඇත. මෙමගින් ළමුන්ට පෝෂණය සැපයීම මෙන්ම බෙදාගෙන ආහාර වැළඳීම වැනි හොඳ පුරුදු ගැන්වීමට ඔවුන්ගත් උත්සාහයක් බව තවදුරටත් එහි වාර්තාකරු අප වෙත සඳහන් කළහ. In the Pudiyanagar Rural Cardiac Center, 89 children have been given food for 3 days from the 3rd of May. This is an attempt by them to teach the children good habits such as providing nutrition and sharing food. The students of the මුරුකණ්ඩි ගැමි හදගැස්ම මධ්‍යස්ථානයේ සිසුන් විසින් ගෙවි කිය සතියේ වෙසක් උත්සවය ජාති භේදයකින් තොරව ඉතා සමවන ඉතා උත්කර්ෂවත් අන්දමින් සමරනු ලැබිය. The students of the Murukandi Village Heartbeat Center celebrated Vesak in a grand manner last week. හැටන් ගැමි හදගැස්ම මධ්‍යස්ථානයේද වෙසක් අසිරිය සැඹරීම සඳහා සිංහල, දමිළ, මුස්ලිම් මේ සියලු දෙනා එක්ව වෙසක් උත්සවය වෙනුවෙන් අලංකාර කූඩු සැරසිලි යොදාගෙන එම ප්‍රදේශය වර්ණවත් කර ඇත බව එහි සිටින අප වාර්තාකරු අප වෙත සඳහන් කළහ. To celebrate the wonder of Vesak at the Hatton Village Heartbeat Center, all students of all religions, including Sinhalese, Tamils and Muslims, have come together to
to create beautiful Vesak decorations, including Vesak lanterns, to commemorate the Vesak full moon Poya Day. සූදානම් අදට what's happening this week segment එකෙන් සමුගෙන යන්නට ලබන සෙන්සුරාදාත් ගෙවි කිය සතියන්තය තුල ගුණචය සතුට පදනමේ සහ අපගේ මධ්‍යස්ථානයන්හි ක්‍රියාත්මක වුණු පුවත් පිළිබඳව එසනින් ඔබ වෙත ගෙන එන්නට සූදානම් අදට සමු අරගෙන යන්නට සිංහල මාධ්‍යයෙන් ප්‍රවෘත්ති ඉදිරිපත් කළ මම විශ්මී කෞශල්‍ය. And I am Shashikala Vanigasinghe. This brings about the end of the What's Happening This Week segment for this Saturday. We hope you tune in next week and as we bring up a news roundup of the Foundation of Goodness. එසේනම් අදට ගිහින් ගෙනල් ලබන සතියේත් ඔබව හමු මේ බලාපොරොත්තු වෙන සෑම දිනකටම සුබ දවසක්. අයබෝවන්. වෙලාව පස්වර 3 පසුවී මිනිත්තු 53යි. මේ විදිහට ඔබ ආමන්ත්‍රණය කරන්නේ Good News Radio සූදානම් තවත් අපූර්ව සෙග්මන්ට් එකකට ඔබ අරගෙන යන්නට. ඉතින් මේ විදිහට මම විශ්මී මම ඇවිත් ඉන්නවා අද ගැමි සතුට සෙග්මන්ට් එකත් එක්ක. සූදානම් තවත් අපූර්ව නිමේෂයකට මෙතන පටන් ඔබ අරගෙන යන්නට. මේ ගැමි සතුට සෙග්මන්ට් එකේ අද දවසේදී ඔබ දන්නවා ගැමි සතුට සෙග්මන්ට් එකට අපි එකතු කරගන්නේ ග්‍රාමීයව ඉන්න අපේ ආදරණීය චරිතයන් ග්‍රාමීයව ජයගත්ත ග්‍රාමීයව අපේ ආයතනයත් එක්ක එකතු වෙලා ඉන්න චරිතයන් පිළිබඳව. එතකොට අද දවසේ සුවිශේෂී. මොකද අම්මාවරුන්ගේ දිනය. අපි දන්නවා අම්මා කෙනෙක්ට එක දිනයක් වසරේ වෙන් කරන එකට මම පෞද්ගලිකව එකඟ නැහැ. හැබැයි එහෙම හරි මතක් කරලා දෙනවා අපේ නූතන සමාජයට අම්මා වෙනුවෙන් දවසක් තියෙනවා. අපි අම්මා ගැන මීට වඩා හිතන්න ඕන. අම්මාවරුන්ගේ දිනය වෙනුවෙන් සූදානම් වෙනවා අද ගැමි සතුට ඔබට විවර කරන්නට වෙනස් මෝ වැඩසටහනකින් වෙනදා ගැමි සතුට තුලින් ඔබ හමුවට එන්නේ ග්‍රාමීයව දියුණු වෙච්ච චරිත කිව්වොත් මන් නිවැරදි. හැබැයි අද දවසේදී ඔබ හමුවට ඇවිත් තියෙන්නේ එහෙම කෙනෙක් නෙමෙයි. අපි අද ගැමි සතුට වැඩසටහන ගෙනත් තියෙන්නේ අම්මාවරුන්ගේ දිනය වෙනුවෙන් විශේෂ වැඩසටහනක්. ඉතින් අම්මා කියන අකුරු තුන මුළු ලෝකයේම ගත්තොත් ලෝකයේ පවතින කිසිදු දෙයකට සමාන කරන්න බෑ. මොකද ඒ චරිතය මහ මෙරක් වගේ. අපි ඔහුලගෙන ඉන්න පුළුවන් අයටම පමණයි. ඉතින් ආදරණීය අම්මා ගැන කතා කරන්න පුරා පැය භාගයක් නෙමෙයි 365 දවසම තිබුණත් මදි කියන්න මට කියන්න පුළුවන්. මම දන්නවා ඔබත් ඒකට අනිවාර්යයෙන්ම එකතු වෙනවා. එවැනි උත්ෘංග මව පදවියක් උසුරන ආදරණීය අම්මාවරුන් වෙනුවෙන් තමයි අද දවසේ මේ විදියට වෙන්නුනේ. ඒ වගේ ආදරණීය අම්මා කෙනෙක් අද මැදිරියට ඇවිත් ඉන්නවා. මේ අම්මා ඊට කලිනුත් මේ මැදිරියට ආවා මනෝ උපදේශකවරියක් විදියට. හැබැයි අද ඇවිත් ඉන්නේ ආදරණීය මවක් විදියට. ඇය දරුවන් 30 දෙනෙකුගේ ආදරණීය මවක්. ඊටමත්ම ගෞරවයෙන් මැදිරියට පිළිගන්නවා. වින්ද්‍යා මහත්මිය අයිබෝවන් සුබ සන්ධ්‍යාවක්. විශ්මී බොහොමත් ස්තුතියි. හරි ඉතින් අයත් එක්ක තවත් සුවිශේෂී චරිත තුනක් මැදිරියට ඇවිත් ඉන්නවා. මයික් කතේ තියාගෙන නේද? අයිබෝවන් පුංචි පැටියා. මම නම කියලාම පටන් ගමු බලන්න නම් මොකක්ද ඔයාගේ? මේ ඇයගේ බාලම දියණිය. ඇය කියතේ තමයි මයික් එක බය නැතුව තියෙන්නේ. වැඩිමහල් දියණි වරුන් දෙදෙනාත් ඉන්නවා. හැබැයි බාලම දියණිය ගාව මයික් එක තියෙනවා. අයිබෝවන්. අයිබෝවන්. නම මොකක්ද කියන්න බලන්න ඔයාගේ? එච්.එම්. සෙනුදි නිමසදී වනසිංහ. සෙනුදි නිමසදී වනසිංහ. සෙනුදි අනිත් අක්කලා දෙන්නටත් දෙමු බලන්න මයික්‍රොෆෝන. පිබා නම කියලාම පටන් ගමු. බලන්න අනිත් අක්කගේ නම කියන්න. එච්.එම්. ලකි සහන්නයා වනසිංහ.
ඔය මේ ඔන්න බලන්න මේ කටහඬවල දෙක එකයිද කියලා. ඊට පස්සේ අනිත් එකේනා කියන්න බලන්න. එච්.එම්. තරුකි සහ නෑ වනසිංහ. මේ තරුකි අනිත් කෙනා කවුද? මිනුකි. මිනුකි. තරුකි මිනුකි කියන්නේ නියුන් දෙන්නෙක් නේද? එහෙම නැත්නම් නියුන් උපත් දෙකක් කිව්වොත් නිවැරදි. දෙන්නම නියුන් සහෝදරියෝ දෙන්න. කවුද? තරුකි මිනුකි. ඔන්න දැම්මට නම් ටික කටපාඩම්. අනිත් කෙනා කවුද? සෙනුදි තමයි බහල සහෝදරිය. එහෙම නැත්නම් අපේ වින්ද්‍යා මහත්මියගේ බාල දියණිය. හරි. ඉතින් අම්මා වරුන්ගේ දිනේ තිබ්බනේ අම්මත් එක්ක කතා කරන්න කලින් මම මයික් එක දෙන්න එපා. ඔයාගෙන් තමයි අහන්නේ. අම්මා වරුන්ගේ දිනේ තිබ්බනේ මොකද කරේදා? මොකද කරේ? අම්මා වරුන්ගේ දිනේ තියෙනවා. දැන් ඒ වෙනුවෙන් ලෑස්ති වෙලා දින්නේ මොනා හරි කරන්න. මොනා කරන්නද ලෑස්ති වෙලා ඉන්නේ? රහසක් නේ අම්මා ඉන්න තැන ඒව කියන්න පුළුවන්ද? මමත් අමාරුවේ දානවනේ. හරි. ඉතින් ආදරණීය වින්ද්‍යා මහත්මිය අම්මා කෙනෙක් දරුවෝ තිදෙනෙකුගේ මවක් කොහොමද ඒ වගකීම ඔබට දැනෙන්නේ? අපි එතනින් පටන් ගමු. විශ්මි ඇත්තටම මව් පදවි කියන්නේ ලොකු වගකීමක්. ඒකම මම විශ්මි කිව්ව දෙයට එකඟ වෙනවා. විශ්මි මුලින්ම කිව්වා ඇත්තටම මව්වරුන්ගේ දිනයට එක දිනයක් නෙවෙයි අපට මව්වරුන් සමරන්න මුළු 365 දවසම අපිට මදි කියලා. ඇත්තටම දසමාසයක් කුසේ දරාගෙන අපි මෙලොවට බිහි කරන්නේ අපේ අම්මා. ඉතින් මම මේ අවස්ථාවේදී මගේ මෑණියනුත් මතක් කරනවා. ඉතින් ඇත්තටම ඒ උත්තරීතර පදවිය ඇත්තටම මිල කරන්න බැරි ඉතා වටිනා පදවියක්. ඉතින් මං හිතන්නේ ඒකට එකඟයි. ඉතින් එක දවසකින් නෙවි අපි මේ මව් ගුණ ගයන්න ඕනේ. ඉතින් මවක් විදියට ඇත්තටම මට ඒ මව් පදවිය ගානේ මට ලොකු වගකීමක් දැනුනේ මට නියුන් දරුවන් දෙදෙනා හම්බුණු දවසේ. එතකොට අපේ මවත් ඇත්තටම අපි කුඩා කාලේදී කොච්චර මහන්සි වෙලාද අපි මේ තැනට ගෙන ආවේ කියන එක දැනෙන්නේ පදවියට අපි පත් වුණාන් පස්සේ. මං හිතන්නේ අද දවස වෙනකොට දිනයක් නියම කරලා තියෙනවා. දිනයක් කියන්නේ මං දැනුවත් වෙලා තියෙන්නේ මැයි මාසේ 2 වෙනි ඉරිදා එන දවස තමයි මේ මව්වරුන්ගේ දිනය කියලා අපි කතා කරන්නේ. ඉතින් මං හිතන්නේ හැම මාධ්‍යවලින්ම මේ දවස්වල එක ගැන කතා කරනවා. හැබැයි කතා කරාට සමහරක් වෙලාවට ඒක රැල්ලට යෑමක් වෙනවා. ඒ දවසට කාඩ් එකක් හදලා මල් කලමක් දීලා මේක සමරනවා. හැබැයි ඒක නෙවි අපෙන් විය යුත්තේ. මම පණිවිඩයක් දෙනවා. දරුවනි ඔයාලා සියලු දෙනාම දවස ගත්තම අපි මව්වරුන්ට දවස ගානේ අපි උදේ ඉඳගෙන හවස වෙනකොට අපිට දවසක් ගෙවෙනවා. ඒ දවස පුරා අම්මට වතුර ටිකක් හරි බත් පිඟානක් බෙදලා දීලා හරි ඒ හොඳ ගතිගුණ තමයි ඇත්තටම ඇති කරන්න ඕනේ. අපි හිතනවා දරුවන්ට මවක් විදියට දිය යුතු එකම දේ ඉගෙනීම. ඒ වගේම උපාධිය. ඒ උපාධියත් එක්කම දරුවන්ට අපි දෙන්න හොඳම තෑග්ග වෙන්නේ හොඳ ගුණාංග. ආකල්ප සාර ධර්ම ඇති කිරීම තමයි මම මවක් විදියට ඇත්තටම දකින්නේ. ඉතින් මං හිතන්නේ මං ඒ পদවියේ ඉඳගෙන මගෙන් ඒ යුතුයකම මගේ දරුවන් දියණියන් 3 දෙනෙක් ඇත්තට මට ඉන්නේ. ඒකට මං ගත්ත পদවිය කවදා හරි දරුවන්ට ඒ পদවියට යන අඩිතාලම් තමයි දවසින් දවස දරුවන් වර්ධනය වෙනවා. ඉතින් අපි ඒ දරුවන්ට ආදරය කියන දේ දෙන්න ඕන. මං පණිවිඩයක් විදියට ඇත්තටම මම මේ මොහොතේ ගන්නවා උපදේශිකාවක් විදිහට මම වැඩ කරනකොට ඇත්තටම අපේ දරුවන් අපේ ළඟට එනවා අම්මට කියා ගන්න බැරුව දේවල්. එතකොට ඒ ආදරයයි කියන දේ ඒක දරුවන්ට ලැබෙන්නේ නැහැ. එතකොට දරුවන් ඇත්තටම අපිට මේ අහන්න දකින්න සිද්ධ වෙන සියලු දේවල් වලට මූලිකම දෙයක් වෙලා තියෙනවා මේ ආදරය කියන දේ ලැබෙන්නේ. තරඟකාරීත්වය එක්ක අම්මලාගේ වැඩවලට යනවා. එතකොට දරුවන්ගේ වෙනවා. එතකොට මේ මව් පදවිය අම්මා කියන උත්තරීතර දේ අපෙන් ගිලිහිලා තියෙනවා. මං ඉල්ලීමක් කරනවා දරුවන්ට හැම මොහොතෙම ආදරය ලබා දෙන්න ඕනේ. හොඳ දේවල් කියමින් තමයි දරුවන් ඉදිරියට ගෙන්න ඕනේ. ඔව් ඉතින් අය විදිහට කතා කරද්දී අය ඔන්න ආරම්භයේදීම අපට කිව්වා මම අහන හිටියේ ගොඩක් කරුණු ගැන. අය පළවෙනි ප්‍රශ්නෙදීම උත්තර ලබා දුන්නා. ඔව් අම්මා කෙනෙක් කියන්නේ දරා ගන්න බැරි ලොකු වගකීමක්. ඒ වගකීමක් එක්ක තමයි මේ අම්මා මේ
ආදරණීය දියණියන්ම දෙදෙනෙක් කියන ලොකු වගකීමක්. දියණියන් දෙදෙනෙක් කියන අද කාල සමාජයත් එක්ක අහන්න ලැබෙන දේවල් එක්ක ඒක ලොකු වගකීමක්. එතකොට දියණියවරයන් දෙදෙනෙක්ගේ මවක් එක පැත්තකින් වෙද්දී ඔබ තවත් පැත්තකින් ආදරණීය භාර්යාවක්. ඒ නිවසට එහෙම සීමා වෙද්දී හැබැයි ඔබ කාර්යාලයට පිවිසෙද්දී ඔබ කාර්යාලයේදී කාර්යාල සේවිකාවක්. කොහොමද මේ වෘත්තීන් දෙක ගලපගන්නේ? මම හිතනවා අම්මා කියන එකට වෘත්තියකට එහාගේ සේවාවක් සිදු කරන චරිතයක් මව කියන්නේ. එතකොට මේ දෙක කොහොමද ඔබ බැලන්ස් කරගන්නේ? සමබර කරගන්නේ කොහොමද? ඔව් ඇත්තටම විශ්මි මම බිරිඳක් විදියට ඒ වගේම මවක් විදියටම ඒ දෙකට අභිබවා ගිහිල්ලා මට දරුවෝ දියණියන් 3 දෙනෙක් ඉන්නකොට මට ලොකු වගකීමක් තියෙනවා. නමුත් මම සමාජයට සේවයක් කරනවා, රැකියාවක් කරනවා. ඒ රැකියාවෙනුත් මම ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ දරුවන්ට හොඳ දෙයක් දෙන්න. එතකොට මට මගේ ජීවිතය ඇත්තටම කාර්යබහුලයි. හැබැයි ඒ කාර්යබහුලත්වය හැම මොහොතෙම කියා ඉඳීමෙන් ඇත්තටම අපේ ජීවිතේ සාර්ථකත්වයටපත් වෙන්නේ. එතකොට අපි හිතන අපි ඍණාත්මක දේවල් අනේ මට වැඩ වැඩි, දරුවෝ 3 දෙනාගේ වැඩ කරන්න ඕනේ. එතකොට මට රැකියාවේ වැඩ වැඩි. මම ඒක ස්ට්‍රෙස් එකක් ආතතියක් විදියට ගත්තොත් මගේ ජීවිතේ සතුටක් නැහැ. ඒ වුණාට මම මේ සතුට ළඟා කරගන්න ඇත්තටම මගේ දරුවන් 3 දෙනාටත් ඒ වගේම ස්වාමියා ඒ වගේම මම මෙහෙම මොහොතේ මතක් කරන්න ඕනේ මගේ මෑණියන් මට ලොකු සේවාවක් ලබා දෙනවා. ඒතර මම රැකියාවට එනවා. ඇත්තරම රැකියාවට ඒමත් එක්ක සමාජ සේවය මගේ ආර්ථික මට්ටමට රුකුලක් වෙනවා. ඒ වුණාට අද සමාජයේ විෂමයි දරුවන් ආරක්ෂාව රැකවන්නේ ලබා දෙන්න ඕනේ. ඒක මගේ මෑණියන්ගෙන් ලැබෙනවා. නමුත් මම දරුවන්ට හැම මොහොතෙම කියන්නේ දියණියන් නිසා රූපවාහිනී ඒ දේවල් අපි දරුවන්ට කියලා දෙන්න ඕනේ. අපි දරුවන්ට ඒක මැජික් එකක් වගේ දුන්නොත් එතකොට තමයි අපේ දරුවන් ගොදුරක් බවට පත් වෙන්නේ. මම ඇත්තරම දියණියන් 3 දෙනාට මගේ ස්වාමියාත් සමග පැහැදිලි කරලා දෙනවා සමාජයේ කොයි විදියටද අපි ආරක්ෂා විය යුත්තේ. දරුවන් පොඩි අවුරුදු 12යි ලොකු දෙන්නට. එතකොට ඒ වුණාට මම ඒ යාලට දැනුවත් කරලා තියෙන්නේ කොහොමද අපි සමාජයේ ඉන්න ඕනේ. ඒකම මම කියනවා විශ්මිය හුව කොහොමද කියලා ඇත්තරම ඒ දේවල් බැලන්ස් කරගෙන යන්නේ කොහොමද කියලා. ඇත්තරම මට රැකියාව ගුණජය සතුරපදනමේ මම මනෝ උපදේශිකාවක් විදියට වැඩ කටයුතු කරනවා. මම මේ වෙලාවේ දේ මතක් කරලා සිටිනවා. මට නියුන් දරුවන් හම්බුනේ ඇත්තරම වෙන අයට වඩා ඉතාමත් අපහසුවෙන්. එතකොට මම මාස එකහමාරක් විතර මම රෝහලේ දරුවන් දෙදෙනා එක්ක හිටියා. එතකොට මට ඒකට ඇත්තටම ගුණජය සතුරපදනමෙන් මානසික සුවතාවයක් මට ලැබුණා. කිසිම දෙයක් බැලුවේ නැහැ. මට ඒ දරුවන් රැකවරණය ලබා දෙන්න අවස්ථාව මට ආයතනෙන් ලැබුණා. එතෙන් සිට මම දරුවන් පෝෂණය කරගෙන මේ ගමන යනවා. හැබැයි ඒකම මම ප්‍රජාවට හැම මොහොතෙම මගේ දරුවන්ට මම පාසල් වලට යනවා. ඒකට දහම් පාසල් වල දරුවන්ට හැම දිනාටම මගේ දරුවන් විදියට මගේ දරුවන් 3 දෙනාට වගේ තමයි මම අනිත් දරුවන්ටත් ඒ ආකල්ප මම දන්න විදියට සමාජයට ලබා දෙනවා. මම හිතන්නේ ඒ මම දෙන දේ මගේ දරුවන්ට ලැබෙනවා. මං හොඳ දෙයක් කරොත් ලැබෙනවා. එතකොට මං අර කිව්වා ඍණාත්මකව මං හිතන්න මට ඒක දන්වැලක පුරුක්කක් වගේ මට ආතතිය වැඩි වෙනවා. එතකොට ඒ දේවල් මං කළමනාකරණය කරනවා. ඇත්තට මට විශ්මයක දැන් කිව්වම කොහොමද කිව්වා. එතකොට රැකියාව ස්ථානෙන් ගියන් පස්සේ මම රැකියාවත් කරන්නේ වෙනස් රැකියාවක්. එතකොට මං අනිත් අයගේ ප්‍රශ්න තමයි මගේ වෘත්තිය මං ගන්න. හැබැයි මං මේ ප්‍රශ්න ටික මගේ ගුණජය සතුරපදනම කාර්යාලයේ ගේට්ටුවෙන් ඇතුලේ ප්‍රශ්න ටික තියලා තමයි මම ඊට පස්සේ මම බිනිදක් විදියට මවක් විදියට දුවක් දියණියක් විදියට සහෝදරියක් විදියට මගේ වැඩ කටයුතු මම කරගෙන යන්නේ. ඉතින් ඕන ඔය විදිහට තමයි කතා කරගෙන යද්දී අපේ පුංචි දියණිය මට ආරංචියක් ආවා සින්දු කියන්න පුළුවන් කියලා. සින්දු කියන්න පුළුවන් කියලා ආරංචියක් ආව නිසාම මම කැමති අයගෙන් ලස්සන ගීතයක කොටසක් හරි ගීතය හරි ගායනා කරනවා නම් අපේ කවුද මට නම පොඩ්ඩක් මෙහෙ වෙලා තියෙන්නේ මොකද්ද යාගේ නම? සෙනුදි නේද? හරි සෙනුදි. එහෙනම් බලන්න අපි හැමෝටම අහගෙන ලස්සනට කියන්නකෝ බලන්න. ආදරයේ
උල්පත ඌ අම්මා මා ඔබගේ පුතු ඔබ මතු බුදුවන දවසේ මා රාහුල කුමරුන්සේ සෙවන පතා අදමෙන් පැමිණෙන්නෙමි සුලංගිල්ලේ එල්ලී සඳදිය කොට කිරි වතුරෙන් ඒ දියරෙන් මුවදෝවා සිහිනෙන්වත් මේ නැලවිලි ගියෙන් මතකයි මා නැලවුවා ආදරයේ උල්පත ඌ අම්මා මා ඔබගේ පුතු ඔබ මතු බුදුවන දවසේ මා රාහුල කුමරුන්සේ සෙවන පතා අදමෙන් පැමිණෙන්නෙමි සුලංගිල්ලේ එල්ලී ස්තුති වාව් හරිම ලස්සනයි මන් දන්නේ හරිම ලස්සනයි සෙනුදී අපේ අනිත් දෙන්න මිනුකි තරුකි හරිම ලස්සනයි සෙනුදිට ලස්සනට සින්දු කියන්න පුළුවන් සෙනුදී good news second එකතු වෙන්න chance එකක් දෙනවා මම සෙනුදිට ඇත්තටම ලස්සනට සින්දු කියන්න පුළුවන් හරිම හැංගීම් බරවේ ගීතය ගායනා කරන ඒ අතරේ මට පේනවා අම්මත් චුට්ට හැංගීම් බර වෙලා හිටිය ඇත්ත දේනියන් තිදෙනෙකුගේ මවක් ඒ තමයි අය මනෝ උපදේශකවරයෙක්. අයට දවසට මේ වගේ දියණිවරුන් බොහෝ දෙනෙකුගේ ප්‍රශ්න අයට කතා කරන්න ලැබෙනවා. හැබැයි තමන්ගේ දියණියන් තුන්දෙනා තමන් හැක් වගේ බලා ගන්න ගමන්ම ඔවුන්ට නිවැරදි මාර්ගය පෙන්වා දෙනවා. ඉතින් මට මෙන්න මෙහෙම ආරංචියක් ආවා. මට දැන් ඔය ආරංචිනවනේ එක සින්දු කියන්න පුළුවන් කියලා තවත් ආරංචියක් ආවා. ගෙදර දොරේ වැඩ කරන්න දියණිවරු හරි දක්ෂයිනේ. හැබැයි මේ කාලේ නම් දියණිවරු හරිම අමාරුයි සෙනුදි මිනුකි තරුකි වැඩ කරන්න කිව්වම හරිම අමාරුයි ගෙදර වැඩ කරන්න කිව්වම. හැබැයි මට මෙන්න මේ ආරංචියක් ආවා. අම්මා දැන් උදේ පාන්දර නැගිටගෙන ඊට පස්සේ රැකියාවට එනවා කාර්යාලයට ඇවිල්ලා හවස යනවා. එතකොට අම්මට දැන් ගෙදර දොරේ වැඩයි කාර්යාලේ වැඩයි බැලන්ස් කරගන්න මේ සෙනුදි මිනුකි තරුකි උදව් කරන්නේ නැහැ කියලා මට ආරංචියක් ආවා. මේ කතාව ඇත්තද කියලා මට කවුරු හරි කියන්න බලන්න. බොරු කොහොමද දැන් බොරුයි කියලා කියන්නේ කියලා මට කියන්න ඕන. ඇත්ත වෙන්නේ කොහොමද ඒක? අපි හැමදාම අම්මා වැඩට යන්න ඕන හින්දා උදේ නැගිටලා එක්කෙනෙක් ගෙවල් අතු ගානවා එක්කෙනෙක් මල් කඩනවා තුන්දෙනාම බුදු පහන දාලා උදේට බුදු පහන තියලා තමයි ඉස්කෝලේ යන්නේ. තව මොනවද අම්මට කරලා දෙන වැඩ? ඔන්න පොඩි නංගිමයි එකේ කිල්ලනවා. පේරුමක් නැහැ සෙනුදිත් එක කියන්න බලන්න සෙනුදි තව මොනවද කරන්නේ? අම්මට උයන්නේ වලට උදව් කරනව රෑ වෙලාවම අම්මෙනකොට ගෙවල් ඒ වාස් කරලා පිරිසිදු කරලා තියනවා. කෑම හදන්න උදව් කරනවා. ඒකනේ අනේ බල මට කියන්නකෝ ඔයා ඉස්කෝලේ කී වසරේද ඉන්නේ? 6. අක්කලා දෙන්න කී වසරේද ඉන්නේ? 8 වසරේ. 6යි 8යි වයස් කාණ්ඩ 2යි. හැබැයි ඒ වුණාට කොච්චර උදව් අම්මට කරනවද? දැන් මොනවද ඔයාලට තේ හදන්න පුළුවන්ද? පුළුවන්. තේ හදන්න මොනවද ගන්නෙ? තේ කොළ ගන්නවා, සීනි ගන්නවා, උණු වතුර උණු කරන. ෂා නියමයිනේ. තව මොනවද ඔයාලට හදන්න පුළුවන්? ඔන්න ආයෙසෙනදි මයිගේ කිල්ලනවා. සිරදිත් එක්ක බේරිලා නැහැ නියමයි සෙනදි බං හරි කැමතියි. කියන්න බලන්න. බත් හදන්න පරක් වුණාම සම්බෝල ටිකක් හදලා දෙනවා. සම්බෝල පොල් සම්බෝලද? මට කියන්න බලන්න ඔයා පොල් සම්බෝල හදන්නේ මොනවද? ගන්නෙ මොනවද? පොල් ගන්නවා. ලුණු ගන්නවා. කෑලි මිරිස් ගන්නවා. හරි. ලුණු ගන්නවා. හරි. දෙහි ගන්නවා. දෙහි මාරයිනේ 6 වසරේ නියමයි පුතේ. ඔන්න ඔක තමයි සමාජයට දෙන්න ඕන දියණියක් විදිහට ඉගෙන ගන්න ගමන්ම ගෙදරතරියේ වැඩවලට මේ විදිහ ඉගෙන ගන්න. ඔයාලා ඔන්න මම දැන් කියන්නද දෙයක්. ඔන්න මම පිළිගන්න ඔයාලා තුන් දෙනාම ගෙදර වැඩ කරනවා කියලා. මොකද තේ එකක් හදන විදිය කිව්වා, පොල් සම්බලයක් හදන විදිය කිව්වා, ඊටත් එහා ගිහලා ගෙදර කරන වැඩ ටික කිව්වා. එතකොට අම්මට සතුටුයිද ඔයාලා මේ දේවල් කරලා තියෙද්දි?
ඔව් සතුටුයි. ගොඩක් සතුටුයි නේද? අම්මා මොකද කියන්නේ වෙලෙට? අම්මගේ මූණ සතුටින් පිරෙනවද? මොකද වෙන්නේ? පොඩ්ඩක් කියන්න බලන්න අක්කා කියන්න බලන්න අපිට. අම්මා එනකොට ගෙදරට හොඳයි කියලා කියනවා ගෙවල් ඒවා හදලා තියෙනකොට. හොඳයි කියලා කියනවා. මට සතුටුයිනේ නේද? දැන් මට මතක් කරලා කියන්න ඔය තුන්දෙනාගෙන් කවුරු හරි ඔය දැන් ඔය කියපු වැඩ කරන්න බැරි වෙච්ච දවසක් තිබ්බා. ගෙදර අතු ගන්නත් බැරි වුණා, මල් පූජා කරන්නත් බැරි වුණා, මොකුත් අම්මා එද්දි කරලා තියන්න බැරි වුණු දවසක් තියෙනවද? මතක් කරන්න බලන්න හොඳට. එහෙම තියෙනවා නම් මට කියන්නේ එදා අම්මගේ මූණ කොයි විදිහද තිබුණේ කියලා චුට්ටක්. ඔව් සමහරක් වෙලාවට ඉස්කෝලේ වැඩ කරනකොට හදන්න බැරි වුණා. එහෙම වුණාම අම්මගේ මූණ කොයි වගේද? එදා වගේම සතුටින් පිරීලා එනවද නැත්නම් කොහොමද? කියන්න බලන්න සිනුදි කියන්න මොකද වෙන්නේ අම්මේ මූණට? දැන් ඔන්න ඔයාලට වැඩ කරන්න බැරි වුණා, ගෙදර මුකුත්ම කරගන්න බැරි වුණා. මොකද වෙන්නේ අම්මට? කියන්න අම්මා මුකුත් කියන්නේ. අම්මා කියනවා ඉස්කෝලේ වැඩ තිබ්බ හින්දා කමක් නෑ. අනිත් දවසේ මේ ඉස්කෝලේ වැඩ කරලා කලින් බුදුපහන 6 වෙන්න කලින් තියන්නේ. ඔන්න දෙන ඉන්ස්ට්‍රක්ෂන් එක. අම්මා මනෝපදේශවරියක්නේ. මම බලාපොරොත්තු වෙන්නේ පොඩ්ඩක් බණීවි. නැත්තම් කෝටුවකින් එහෙම සැර කරන්නේ නැද්ද? ඇත්ත කියන්න බලන්න. නෑ ඒ වෙලාවට එහෙම සැර කරන්නේ. ඔන්න සෙනුදි මයික් එක කිල්ලනවා. කියන්න සෙනුදි. සමහරක් වෙලාවට අපි වැරදි ඒව කරාම අවවාද දීලා අවවාද ඒව දෙනවා. අවවාද ගහන්නේම නැද්ද? සමහරක් වෙලාවට ගහන්න නැතුව කොහොමද ළමයි හදන්නේ නේද? ඒකනේ. සෙනුදි තමයි මෙතන ඇත්ත කියන්නේ. සෙනුදි අක්කගෙනුත් මයික් එක උදුරගෙන සෙනුදි දැන් ඉන්නේ හරියටම වැඩසටහනට එන්ට වෙලා නේ සෙනුදි. දැන් මේ මැද ඉන්නේ තරුකිද මිනුකිද? මිනුකි. දැන් අවාට පුළුවන් ද අක්කලා දෙන්නම අඳුර ගන්න සෙනුදිට? පුළුවන්. කොහොමද මට නම් දෙන්නම මම එක්කෙනෙක්ට good morning කියලා ආයෙව තවට එයාටම ආයෙ good morning කියන අනිත් කෙනා කියලා හිතා. කොහොමද අඳුරගන්නේ අක්කව? අක්කලා දෙන්න වෙන වශයෙන් කොහොමද අඳුරගන්නේ? පොඩි අක්කා පොඩ්ඩක් උසයි, ලොකු අක්කා පොඩ්ඩක් මිටි නේද? ඇයි ලොකු අක්ක වෙලා මිටි උනේ කියලා හිතෙන්නේ නැද්ද ඔයාට? දෙන්නම හොඳයිද? හොඳයි. ගොඩක් හොඳයිද? ඔව්. ඒකනේ. හරි. ආදරණීය මවක් විදියට තියනියන් තිදෙනෙක් එක්ක ඉඳෙද්දී මවකගේ කාර්යභාරය දැන් පැමිණිලි එනවනේ. පැමිණිල්ලක් නැති අම්ම කෙනෙක් නැහනේ. දැන් මේ තුන්දෙනාගේ පැමිණිලිෙදී මොකද්ද කරන්නේ ඔබතුමිය? ඔව් පැමිණිලි එනවා. සමහරක් වෙලාවට ලොකු අක්කලා දෙන්න එක පැත්තක් වෙලා නංගිට චෝදනා කරනවා. සමහරක් වෙලාවට නංගි තනියමම තනි වෙලා ඉන්නවා. ඉතින් ඒ වෙලාවට මම ඉතින් ප්‍රශ්නේ අහලා හරි දේ තමයි බලන්නේ. හරි දේ තමයි බලන්නේ. බලලා ඉතින් එයාලට පැහැදිලි කරනවා. නැත්තම් ඒකට අවශ්‍ය ක්‍රියාමාර්ගය මම ගන්නවා. එතකොට දැන් නංගි තනි පැත්තක් වෙලා මේ අක්කලා දෙන්න දැන් ට්වින්ස් ලානේ. ඒ දෙන්න එක පැත්තක් වෙලා ඔයා තනි කරනවද? ඇත්ත කියන්න මට. තනි කරනවනේ. එහෙම වෙලාවට මොකද හිතෙන්නේ? දුක හිතනවද? ඔව්. ඇයි මේ දෙන්න එක වගේ හින්දාද මේ දෙන්න එක පැත්ත ගන්න කියලා හිතෙන්නේ නැද්ද? එහෙම නෑ නේද? ලොකුවටම යන්නේ නෑ. ලොකුවටම යන්නේ නෑනේ. හරි. එතකොට ওই විදිහට ගෙදර දොර කාර්යභාරය කරන් ඉදදී අපි සැමියා ගැන මතක් කරොත්. ඔහු මං දන්න විදිහට දිනපතා නිවසේ රැඳෙන්නේ නැහැ. කොහොමද මේ තිදෙනාගේ ගමන් බිමන් එක්ක මේ කාර්යාලයට උපදින පහක් පැමිණෙන්න ඕන? කොහොමද ඒක බැලන්ස් කරගන්නේ මවක් විදිහට? ඔව් විශ්මි ඇත්තටම දිනපතා ස්වාමියා ගෙදර එන්නේ. ඉතින් ඒ වෙලාවට මම අර කිව්වා වගේ මට ආරක්ෂාවට මගේ අම්මයි තාත්තයි ඉන්නවා ඒ පැත්තේ. ඊට අමතරව දූලා ඉස්කෝලේ අමතරව ස්කූල් බස් එකකට දීලා තියෙනවා. නමුත් අමතර පන්ති යනකොට අම්මා එක්කගෙන යනවා. මම තමයි හවසට ඔෆිස් ඇරිලා 7:00 ඔය ටයිම් එක වෙලා තමයි මම ගෙදරට ඒ රැකවන්නේ දෙන්න ඕනේ. අපි රැකියාවක් කරනවා. ඒ උනාට ගෙදර දේවල් කරනවා. ඒ සියලුම දේ අපි කරන්නේ අපේ දරුව වෙනුවෙන්. එතකොට ඒ දරුවන් පස්සේ තමයි මට ඇතර කාර්ය බහුලයි. කාර්ය බහුල වුණාට ඒ දේ මම කරනවා. ඒකම සැමියා මතක් කරන්න ඕනේ. නිවාඩු වෙලාවට ඇත්තටම මට ගෙදරට අවශ්‍ය බඩු ටිකද දූලගේ අවශ්‍ය දේවල් සියලුම දේ එහෙම නැත්නම් ගෙදර දේවල් මට අවශ්‍ය දේවල් ටික ගෙදරට නිසි වෙලාවට 5 දෙනා එක්කම එහෙම නැත්නම් ගිහිල්ලා අපිට ඒ දේවල් ලබා දෙන ඒකම කාර්ය බහුල. හැබැයි සතුට අවශ්‍යයි අපිට. මුදල් නෙවෙයි අපේ ජීවිතේට අවශ්‍ය වෙන්නේ. ඒ පොඩි වෙලාවකට හරි මං හිතන්නේ රාත්‍රිය තමයි අපිට ගොඩක් වෙලාවට
ඉතුරු වෙන්නේ. ඉතින් මේ මගේ අම්මයි තාත්තයි නංගිලා ඒ වෙලාවට අපි පුළුවන් වෙලාවට රැයට හරි ගිහලා අපේ සුවය ලබනවා. හැබැයි අපි ගොඩක් දුරට ඇත්තටම පීඩාබරව වුණාම ආරණ්‍යට රැයට තමයි රැය 7:08ට විතර 3 දෙනා ඇත්තටම ඒකත් මම මතක් කරන්න ඕනේ. මං ගියන් පස්සේ වටේ තියෙන බෙහෙත් පැලෑටි ටිකද මල් ටිකද සියලු දේමල් මම නෙවි හදන්නේ. දරුවෝ 3 දෙනා හදලා මල් ටිකත් හදලා ඒ ටික අරගෙන ඒක තමයි මානසික සුවය මම ලබන එතනට යනවා. ඉතින් අම්මා කෙනෙක් විදිහට අම්මාවරුන්ගේ දිනේ ළඟ ළඟම එනවා. එතකොට මෑතක නෙමෙයි ඊයේ පෙරේදා දිනයන්නේ තවමත් කතා බහට මාධ්‍යවල ප්‍රධාන කතා බහට ලක් වෙලා තියෙන්නේ දියණියක් පිළිබඳව. ආවයස අවුරුදු 16ක දියණියක්. එතකොට ඔබටත් ඉන්නේ දියණිවරුන් දෙදෙනෙක්. ඔබත් අම්මා කෙනෙක්. හැබැයි තමන්ගේ දියණිය ඔබ කිව්වා ඔබ මූලිකත්වයේ දෙන දරුවන්ට. මොකද ඔබ රැකියාව කරන්නේ මුදල් හොයන්නේ හැමදේම කරන්නේ දරුවන් වෙනුවෙන්. එතකොට මම කැමතියි සමස්ත අම්මාවරුන්ට ඔබ මනෝපදේශිකාවක් විදිහට ඔබ මේ අකාලීන සමාජයේ තමන්ගේ දුව හෝ පුතා ඕනම කෙනෙක් රැක බලා ගන්න ඔහුව තමන්ගේ මායිමින් එහාට මම මේ කියන්නේ බෝඩර්ස් දාලා රැකවල් දාලා තියෙන මායිම නෙමෙයි තමන්ගේ ආදරණීය මායිමෙන් එහාට යන්න නොදී කොහොමද රැක බලාගන්නේ මෙවැනි කරදරවලට මේ කාලීන වසන්නට ලැබෙන ඛේද වාචකයන්ට තමන්ගේ දුවා දරුවා නතු වීම ඔබ කොහොමද මනෝපදේශිකාවක් අම්මා කෙනෙක් විදිහට වළක්වා ගන්නේ සමාජයට අපි දෙමු පණිවිඩයක්. ඔව් ඇත්තටම විශ්මි කාලෝචිත ප්‍රශ්නයක්. මං කියනවා අපේ දරුවන් අපේ අම්මලා කරන එක වැරද්දා ළමයින්ට අඳින්න දෙන්න දේ. මං ඒ දේ කියනවා ඇත්තටම චූටි කාලේදී අපේ චූටි දරුවන්ට ස්කිනර් එකයි ෂෝටක් අඳින මං අදත් එක්තරා මාවක්ට කිව්වා. එතකොට එහෙම ඇඳෙන් පස්සේ අපේ ලැජ්ජ බිය කියන දෙක අපේ දරුවන්ගෙන් නැති වෙනවා. ඊට පස්සේ දරුවෝ ටික ටික ලොකු වෙනකොට දරුවෝ හිතනවා මේ දේ තමයි මම ඇඳිය යුත්තේ. එතකොට එහෙම වුණාම ඒ දරුවන්ගේ ලැජ්ජ බය පොඩි කාලෙම අපි නැති කරලා තියෙන්නේ. එතකොට ඒ දරුවා අඳින්නේ ඊට පස්සේ අපේ වැඩි වියටපත් වුණාන් පස්සේ අපේ දෙමව්පියෝ දරුවන්ට ඒ දේ පැහැදිලි කරන්න දුන්නට දරුවන්ගේ මනසේ ඒක තැන්පත් වෙලා තියෙන මං අම්මලාට කියනවා අපි ඇඳුම් අඳින්නේ විලිවසා ගන්න. ලැජ්ජ බිය දෙක අපිට තිබිය යුතුයි. හැබැයි ඒ දේවල් අපි ඊ타ත්ම ළමයිට පැහැදිලි කරලා දෙන්න. එතකොට අපි බස් එකක ගියත් අපේ පිරිමි ළමයි ඇත්තටම එතකොට ළමයිට විහිළු කරන්න පුළුවන්. ඊට පස්සේ එතන අපේ ගැටලුවක් නිර්මාණය වෙනවා. එතකොට ඒ දේවල් අපි පොඩි දේවල් දෙමව්පියෝ විදිහට අපි දැනගන්න ඕනේ. ඒකම අපි යන්නේ අපි ෆෝන් එකක් දෙනවා. අපේ ගොඩක් දුරට අම්මලා දැන් හැල්ලක් වෙලා තියෙනවා. දරුවෙක් විභාගයක් සමත් වුණාම දෙන එකම පිළිණය. O-level පාස් වුණොත් හොඳ ස්මාර්ට් ෆෝන් එකක්. හැබැයි ස්මාර්ට් ෆෝන් එකක් දෙනවනම් ඇත්තට අම්මලා බලන්න ඕනේ දරුවා මොනවද පාවිච්චි කරන්නේ. ඇත්තට මගේ ගාවත් තියෙන ෆෝන් එක දරුවෝ දියණියන් වලට මම දෙනවා. දුන්නට ඒ දේවල් නොදී ඉන්න හොඳ නෑ. අපි දෙමව්පියෝ විදිහට නැත්තම් ඒ ළමයි ඒවට ආස වෙලා වෙනත් අයගේ දේවල් පාවිච්චි කරන්න බලන. එතකොට නැති ප්‍රශ්න වෙන්නේ දරුවට පැහැදිලි කරලා දෙන්න ඕනේ ෆෝන් එකක් පාවිච්චි කරන්න ඕනේ මොකටද කියලා. නැත්තම් ඒ වැනුත් විශ්මි ඇත්තටම දරුවන් හුදකලා වෙනවා. ගොඩක්ම වෙලා තියෙන්නේ අම්මලත් ෆෝන් එකේ කාලය ගත කරනතොර දරුවනුත් කාලය ගත කරනතොර සතුටින් අම්මලා දරුවෝ මේ පවුලක් විදියට කතා කරන වෙලාවක් නැහැ. එතකොට යාලා හුදකලා වීමත් ඇත්තටම මේ ප්‍රශ්න වලට ලොකු පිටුවහලක් නේ. දරුවන්ට ආදරය කියන දේ ලැබෙන්නේ මං හැමතිස්සෙම මං මුලිනුත් කිව්වා දරුවන්ට නොමිලේ ලැබෙන ඒ ආදරය අපේ දෙමව්පියෝ ලබා දිය යුතුයි. විශේෂයෙන් දියණියන්ට. ඒක මං එකඟ නැහැ දියණියන් වලටයි පුතුන්ටයි දෙගොල්ලෝ මට පුතුන් නැති නිසා ඒක කියන්න බෑ. දෙගොල්ලොන්ටම අපේ ආදරය දෙන්න ඕනේ. එහෙම නැති වුණොතින් තමයි අපේ දරුවන් අපේ ගාවට එනවා අනේ මිස් මගේ අම්මා මං කියන දෙයට හුම්කම් දෙන්නේ නැහැ. මට ආදරේ නැහැ. ඒකට ඒ දරුවෝ හිතනවා ඒ ළමයි ආවේගශීලී දරුවන් වෙනවා. ඒ දරුවෝ තමයි සමාජයේ ඊට පස්සේ ඊයේ දවස වෙනකොට අපි කීයක් මේ නිවුස් වලින් අහන්න දකින්න. ඇත්තරම නිවුස් අහන්න දැන් අමාරු තත්ත්වයකටපත් වෙලා තියෙන අපේ හිතට එන්නේ හැමතිස්සෙම ඍණාත්මක සිතුවිලි අපේ මේ ධර්මද්වීපයට මෙහෙම වුනේ. ඒ දේවල් අපි දෙමව්පියන් විදියට ඇති කරන්න ඕනේ. තව දෙයක් පොඩි පණිවිඩයක් කියන්න ඕනේ. ඇත්තට මම වැඩිහිටි නිවාස වලට යනවා. වැඩිහිටි නිවාස වලට යන දැන් මව්වරුන්ගේ දිනේ එනවා. ඒ අම්මවරුන් ඇත්තටම දුකෙන් ඉන්නේ. අපි වැඩිහිටි නිවාස වලට යනකොට
කියන්නේ පුතේ දුවේ මගේ දුවගේ තමයි ඔයාලා ඇවිල්ලා මාත් එක්ක ටිකක් කතා කරන්න. එතකොට යාළේ හරි පීඩාවෙන් ඉන්නේ. එක අම්මා කෙනෙක් කිව්වා කොළඹ පාර්ලිමේන්තුව ගාව තමයි ගේ තියෙන්නේ. එතකොට දූල දෙන්නයි පුතේකු ඉන්නවා. එතකොට ඒ අම්මා CTB ළඟම සේවයේ ඉස්ටනෝ කෙනේ. එතකොට ඒ අම්මට හම්බෙච්ච සේරම ETF එකෙන් හම්බෙච්ච මුදල් දරුවෝ 3 දෙනාට බෙදලා. අම්මා දැන් ඉන්නේ විශ්මි ඇත්තටම වැඩිහිටි නිවාසයේ. ඉතින් ඒ අම්මා කිව්වා මිස් කවදා හරි අපි දරුවන්ට අධ්‍යාපනය දෙන හැබැයි මිස්ගේ ගාව මිස් කීයක් හරි තියාගන්න මට අද මේ තැනට එන්න උනේ දරුවන්ට හැබැයි අම්මා අධ්‍යාපනය දීලා හැබැයි මේ මම පුනගෙන ආකල්ප සාර ධර්ම අපේ ගුණජය සතුර පදනමේ කුසීස ඇතුළු සියලුම දෙනා ඇත්තරම දරුවන්ට අපේ ගුණ ළමා සමාජ වලින් කියලා දෙනවා. හැබැයි මේවා එන්න ගිලිහිලා තියෙනවා. මම හිතන්නේ අපේ අකුරල සීනිගම රත්ගම ඒ ගම්මානවල අපි මේ දේවල් නැවත කියන නිසා ඒ දේවල් රැකෙනවා. ඉතින් ඒ අම්මා ඊයේ මට දැනගන්න හම්බුණා දැන් නැති වෙලයි කියලා. ඉතින් දූල දෙන්න ඇවිල්ලා නැහැ. අම්මගේ අවසාන කටයුත්තටවත් ඒ දරුවෝ දෙන්න ඇවිල්ලා නැහැ. පුතෙක් ඇවිල්ලා ගිහිල්ලා. ඉතින් මේ වගේ තත්ත්වයටපත් වෙන්නේ දරුවන්ට අපේ දුක කියලා දෙන්න ඕනේ. ඇත්තරම විශ්මි දරුවන්ට අපි කියන දේ අරන් දෙන්න නරකයි. මං ඒක දන්නේ මුදල් සමහරක් වෙලාවට දෙමව්පියෝ ගාව නැහැ. මං අද අරන් දුන්නොත් ඒ දරුවා හිතනවා හරි අම්මට මේ විදිහට මං අඬලා කිව්වොතින් තමයි ගන්න පුළුවන්. මං පොඩි උදාහරණයක් කියන්න විශ්මි. ඇත්තටම මේ ලොකු දෙන්න මම පෙර පාසල් ගේනකොට කඩවල් අපේ ගමේ කඩවල් දෙකකින් ටොපි දවස් දෙකක් දුන්නා. මං කිව්වා පැහැදිලි කරලා ඔයාලා ආදරයට තමයි දෙන්න. හැබැයි මට මේක දිගටම කරගෙන යන්න බෑ. තුන්වෙනි දවසේ මං හෙමින් කෝ දෙන්න එපා කියලා මේ දෙන්න කඩේ ගාව නැවතුණා. අත් දෙකට දෙන්න අල්ලගෙන මම ගෙදර එක්කන් ගියා. ඉතින් ඒ දේවල් මං පුහුණු කරේ නැත්නම් දැන් වෙලා තියෙන අම්මලාට ඒක ළමයි අඬලා තමන්ගේ ඒ ජයග්‍රහණයක් ගන්නවා. එයාලා දන්නවා මම මෙහෙම කිව්වොතින් තමයි අම්මා මේ දේ කොහෙන් හරි අම්මලා දෙනවා. එහෙම අම්මලා ඇවිල්ලා කියලා තියෙනවා. දැනටත් ළඟ තියෙනවද අරන් දෙන්න කියන මට්ටමට තමයි මම මේ 3 දෙනා ඉස්සරහා තියන් කියන්නේ මගෙන් අවශ්‍ය දෙයක් ගන්න. අම්මා ගාව සල්ලි තියෙනවා නම් අරන් දෙන්න. ඉතින් ඔන්නෝම තමයි තමන්ගේ දුවා දරුවා කොහොමද සමාජයට තමන්ගේ ආදරණීය මායිමේ ඉඳගෙන සමාජයට තිලන කරන්නේ. අය හරිම අපූර්ව උදාහරණ ලබා දෙමින් ඊටමත්ම හරවත් වේක අපට විස්තර කරා. ඔව් මම අම්මාවරුන්ගේ දිනය වෙනුවෙන් වැඩසටහන අවසන් කරන්නට කලින් ඇය කිව් දෙයම තවත් පුනරුදයක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔව් අපි කල්පනා කරන්න ඕන අපේ ජීවිතයේ අපි අතපය අපේ දෙක හරියට හදලා අපට ಗುಣ නැන කියලා දීලා අපි අධ්‍යාපනයෙන් සුපෝෂිත කරලා සමාජයට වැඩදායි පුද්ගලෙක් බිහි කරපු අම්මලා ගොඩාක් ඉන්නේ වැඩිහිටි නිවාසයේ. මම මෙන්න මෙහෙම දෙයක් දකිනවා. වැඩිහිටි නිවාසවල ඉන්න අම්මලා 100ක් ගත්තොත් වින්දා මේ 100න් 95ක්ම තමන්ගේ දරුවෝ ડોක්ටර්ස්ලා ඉංජිනේර්ස්ලා ගුරුවරු මහත් ලොකු තලවල ඉන්න ගොඩක් මුදල් හදල් තියෙන කට්ටිය. හැබැයි 105ක වැනි පොඩි ප්‍රමාණයක් තමයි තමන්ගේ අම්මව රැක බලා ගන්න වත්කමක් නැතිව තමන්ගේ අම්ම වැඩි නිවාසයට ගිහින් ඇරලවල තියෙන්නේ. 105ට අඩු ප්‍රමාණයක්. මොකද දුප්පත් කෙනා කවදාවත් තමන්ගේ අම්මව මම දැකලා නැහැ වැඩි නිවාසයකට ගිහිලා බාර දෙනවා. මොනා හරි කලකෝලහල හරි ප්‍රශ්න හරි මොන දේ තියාගෙන උන තමන්ගේ අම්මව දරා ගන්නවා. මේ සමාජයේ උගත් කියන බුද්ධිමත් කියන නැනවත් කියන පිරිසගේ ආදරණීය අම්මලා තමයි ගොඩක්ම මේ වැඩිහිටි නිවාසවල ඉන්නේ. සංගණනයක් කරලා බලන්න අනිවාර්යයෙන්ම ඔබට දැනගන්න ලැබෙයි. අවසානයේදී වැඩසටහන නිමා කරන්න කලින් මම දෙන එකම අවවාදය තමයි එකම ගන්න පුළුවන් ආදර්ශයක් තියෙනවා නම් මේ වැඩසටහනෙන් මේ අම්මාවරුන්ගේ දිනේට යන්න ඔබගේ අම්මා ඉන්න වැඩිහිටි නිවාසයට ගිහිල්ලා අම්මේ කියලා නැවත වරක් වචනයක් කියලා ඇයට ආදරණීය උණුහුමක් ලබා දෙන්න. ඔබට ඇයව ගෙදර තියාගන්නට ස්ථානයක් නැතිව ගිහිල්ලා දාන දරුවෝ මම දැකලා තියෙනවා. හැබැයි ඔබට ඔබගේ අම්මට දෙන්න ගෙදර ස්ථානයක් නැත්නම් ඔබටත් ඒ ගෙදර ඉන්න ස්ථානයක් නැති වේ යුතුමයි. මොකද ඔබගේ අම්මා ඔබව ඉපදුනාම ඔබට ගෙදර ඉන්න තැනක් නැහැ කියලා ඔබව ළමා නිවාසයකට ගිහින් ඇරලුවා නම්
ඔබට අද ඔබ උතන නැහැ. එහෙනම් ඔබත් අම්මා තාත්තෙක් නැති දරුවෙක්. හැබැයි ඔබගේ අම්මා ඔබට ඉන්න වාසස්ථානයක් හැදුවා නම් ඔබට සියලුම දේ ලබා දුන්නා නම් ඔබට බැරි වෙන්න විදිහක් නැහැ. ඔබගේ අම්මව බලා ගන්න. අද ලංකාවේ වැඩිහිටි නිවාස බිහි වෙලා තියෙන්නේ ළමා නිවාස වලට වඩා 3 ගුණයක වැඩියෙන් වැඩිහිටි නිවාස බිහි වෙලා තියෙන්නේ මෙන්න මේ කාරණාව නිසා. ඉතින් අවසන් වශයෙන් මම කියනවා අපේ දුවරු තුන්දෙනාට තියෙනවද අම්මාවරුන්ගේ දිනේට මොන හරි කියන්න විශේෂ දෙයක් ඈ අපි වහන් ඉන්න අයියලා අක්කලාට නගිලා මාලිලාට මොකද්ද කියන්න තියෙන්නේ ඔයාලට පුංචිම දියණියන් තුන්දෙනෙක් ඉන්නේ වයසනුත් පුංචි එතකොට පෙනුමෙනුත් ගොඩක් පුංචි මං කැමතියි කියන මොන හරි කියන්න තියනවද අයියලා අක්කලාට නංගිලා මාලිලාට අම්මලා වෙනුවෙන් කියන්න බලන්න අපේ පුංචිම දියණියගේ තමයි අතේ මයික් එක තියෙන්නේ කියන්න බලන්න මොකක් හරි තියනවද කියන්න අපට බැරි වුණාමවත් අම්මලා වැඩිහිටි නිවාසෙට දාන්න එපා කියලා මං කියනවා. අය ඊටාත්ම පුංචි දියණියක් බලන්නකෝ අයගේ සිතුවිල්ල අපිට බැරිම වුණත් අම්මලා නම් ගිහිලා දාන්න එපා වැඩිහිටි නිවාසෙට. එතකොට මේ බුද්ධිමත් ධනවත් ජනතාවට මේ පුංචි දියණියේ පණිවිඩ දෙනවා. විශේෂයෙන්ම කියනවා මම අහන ප්‍රශ්න මම මේවයි කියලා උන්ට කිව්වේ නැහැ. මේ අහන කිසිම දෙයක් ඕන් දන්නේ නැහැ. ඊයේ මාත් එක්ක සංවාද වෙද්දි මම අහන්නම් කියලා කියපු ප්‍රශ්න නෙමෙයි පුතේ අද මං ඇහුවේ. ඒ වුණාට ඔය තුන්දෙනා හරිම ලස්සනට ඒ ප්‍රශ්න වලට උත්තර දෙනවා. මේකත් කලින් මම පුරුදු වෙලා ඉන්න පුතේ මේක වැඩසටහනක් කියලා කියපු ප්‍රශ්නයක් නෙමෙයි. මම හම්බෙන් අහන ප්‍රශ්නයක්. මං එහෙම ඒවා ගොඩාක් කරනවා මෙතනට ආවට පස්සේ. මට කියන්න බලන්න අපේ තරුකිටයි මිනුකිටයි තියෙනවද මොන හරි කියන්න වැඩිහිටි මේ අපේ අම්මාවරුන්ගේ දිනය වෙනුවෙන්. මම කියන්නේ අම්මලව හොඳින් රැක බලා අරගෙන වැඩිහිටි නිවාස වලට දාන්න එපා කියලා. ඔව් අයත් කියන්නේ වැඩිහිටි නිවාස වලට දාන්න එපා. තමන්ගේ අම්මව ආදරෙන් රැක බලා ගන්න. ඔයාට තියෙනවද කියන්න? ඔව්. කියන්න බලන්න. අම්මලා කියන දේවල් හොඳට අහලා අම්මලා වයසට ගියාම අම්මලාට උදව් කරගෙන අම්මලාව තමන්ගේ ගෙදරම රැක බලාගෙන ඉන්න. දැන් ඔයාලා තුන්දෙනා එහෙම කරනවද? ඔව්. කවදාවත් එහෙම සිතුවිල්ලකටවත් යන්නේ නැහැ නේද? නෑ. හරි. අම්ම විතරක් නෙමෙයි තාත්තත් ඉන්නව නේද? ඔව්. ඒකනේ හරි. ඔන්න අපේ ආදරණීය අන්තිම අපේ දිනේ තරුකි කියනවා තමන්ගේ අම්මා තාත්තව ආදරෙන් රැක බලා ගන්න වගේම ඔවුන්ට අවශ්‍ය දේවල් දෙන්න. එයාලව තමන් ගාවම තියාගන්න. ඉතින් වින්ද්‍යා මහත්මිය සූදානම් වැඩසටහන අවසන් කරන්න බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ආදරණීය දියණියන් තිදෙනාවත් කැටුව අද විශේෂයෙන්ම කාර්යබහුල දවසක් වෙලත් අපිත් එක්ක දවසේදී මේ වැඩසටහනට එකතු වුණාට ඔබට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ආදරණීය දියණියන් තිදෙනාටත් ප්‍රාර්ථනා කරනවා ජයග්‍රාහී අනාගතයක්. ඇත්තටම සුබවාදීව දකින ආදරණීයව ඉන්න දියණියරු තුන්දෙනෙක් තමයි. ඊටාත්ම හරවත් වැඩසටහනක් අද දවසේදී මට කරගන්න පුළුවන් වුණා. මේ හතර දෙනාත් එක්ක එකතු වෙලා. ඉතින් ඔයාලා තුන්දෙනාට බේබීන්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අනාගතයේ ජයගෙන කවදා හරි උගත් නනවද බුද්ධිමත් දරුවන් විදිහට සමාජයට තිලින වෙන්න කියලා ඔයාලගිනුත් මං ඉල්ලනවා. බොහොම ස්තුතියි. හරි. ඔයාලටත් බොහොම ස්තුතියි. සෙනුදි ඊළඟ පාරත් එන්න ඕන ඔන්න ඔයා මාත් එක්ක. ඔයා ෂෝක් කතා කරනවා ලස්සනට ඔයා සින්දුත් කියනවා. මාත් එක්ක එනවා නේද වැඩසටහන කරන්න? ඔව් මං එනවා. අන්න ඒකනේ සෙනදි මාරයි. සෙනදි ඔන්න එනවා සෙනදිත් එක්ක මම ප්‍රෝග්‍රෑම් එකක් ඉස්සරහට දාගන්න. මොකද සෙනදි හරි ආසයි කතා කරන්නේ වගේම ලස්සනට කතා කරනවා. අනිත් දෙන්නත් එහෙමයි තරුකී මිනුකී. ඉතින් පුංචි කාන්දලම මම දන්න ආදරණීය යුගලයක් තමයි තරුකී මිනුකී කියන්නේ. තරුකී මිනුකී සෙනදිත් එක්ක ඒ වගේම වින්ද්‍යා මහත්මියත් එක්ක ගෙවපු ආදරණීය මව්වරුන්ගේ දිනය වෙනුවෙන් පිරිනැමුණු ගැමි සතුට වැඩසටහනින් සමගින යන්න කාල වේලාව ඇවිත් තියෙනවා. ඉතින් ලබන සතියේට මෙවැනිම අපූර්ව වැඩසටහනකින් ඔබව හමු වීමේ බලාපොරොත්තුවෙන් අදට ගිහින් එන්නම්. අපි වහන් හිටපු හැමෝටම බෙහෙවින්ම ස්තුතියි. මම ගිහින් එන්නම්. දිගටම අපි වහගෙන ඉන්න අපි Good News Radio.
වෙලාව මතක් කරන්න වෙලාව හරියටම පස්වරු 4 පසුවේ මිනිත්තු 32යි. ඉතින් මේ විදිහට අද මම ඇවිත් තියෙන ඔයාලගේ නිවසට අපි වහන් ඉන්න හැමෝටම තවත් අපූර්ව සෙග්මන්ට් එකකින් ගැමි සතුටත් එක්කලා අද සුවිශේෂී චරිත දෙකක් අපිත් එක්ක සම්බන්ධ වෙනවා. ඉතින් සූදානම් අපි ඕන්ට පිවිසෙන්නට මේ විදිහට විශේෂයෙන්ම කියන්නට ඕන ගුණජය සතුට පදනමේ ඔබ දන්නවා මේ වෙද්දී සීනිගම අති විශිෂ්ටතා මධ්‍යස්ථානයේ ක්‍රියාත්මක වන අංශයන් පිළිබඳව. මෙන්න මේ අංශ වලින් අතවසේදී සුවිශේෂී චරිත දෙකක් මම අරන් ඇවිත් ඉන්නවා. ගැමි සතුට සෙග්මන්ට් එකත් එක්ක ඔයාලත් එක්ක කතා කරන්න. මේ චරිත දෙක ගැන කිව්වොත් අපේ සීනිගම අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයේ තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානය භාරව කටයුතු කරන සහ විශේෂයෙන්ම අපේ සීනිගම අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයේ ක්‍රියාත්මක වෙනවා ග්‍රාමීයව නැගියන කාන්තාවන්ට අත්ලක් වෙමින් ඔවුන්ට රැකියා අවස්ථා ලබා දෙන BPO එහෙමත් නැත්නම් BPO සහ සිනජන් හෙල්ත් කියන ව්‍යාපෘති දෙකක් මේ සීනිගම අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයේ ක්‍රියාත්මක වෙනවා. මේ ව්‍යාපෘති දෙකෙන් ග්‍රාමීය කාන්තාවන්ගේ ආර්ථිකය කොහොමද නගා සිටුවන්නේ වගේම මේ පිළිබඳව සහ තාක්ෂණයෙන් කොහොමද කාන්තාව තමන්ගේ වෘත්තිමය ජීවිතය ගත කරන ආකාරය පිළිබඳව කතා කරන්න තමයි අද දවසේදී මේ සුවිශේෂී චරිත දෙක ගැමි සතුටත් එක්ක එකතු වෙලා ඉන්නේ. මම හඳුනා දෙනම් මුලින්ම සීනිගම අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයේ තාක්ෂණික ඉංජිනේරුවරයෙක් විදිහට කටයුතු කරන ඉෂංක රවිශාන් මහතාව ඉතාමත්ම ගෞරවයෙන් මැදිරියට පිළිගන්නවා. ආයිබෝවන් කියලා. ආයිබෝවන් හරි. ඒත් එක්කම එකතු වෙලා ඉන්නවා තවත් ග්‍රාමීයව නැගී සිටපු ඒ වගේම අද වෙද්දි දිරිය කාන්තාවක් විදිහට තමන්ගේ වෘත්තිමය ජීවිතය ගත කරනවා තාක්ෂණිකව තමන්ගේ රැකියා අවස්ථාවයට ලබා දෙන්න පුළුවන්කමක් වෙලා තියෙනවා. ඇය BPO මම මේ ඉස්සරහට කියනවා මොකද්ද මේ සිනජන් හෙල්ත් කියන්නේ මොකද්ද මේ BPO කියන්නේ කියලා දැනට මම කියන්නම්. BPO අපේ මධ්‍යස්ථානයේ වැඩ කරන නිෂා. අපි නම් ආදරයට කියන්නේ නිෂා කියලා සම්පූර්ණ නම කියමු බලන්න. නිෂාරා සුපුන්මලි ආයිබෝවන් ඉතාමත්ම ගෞරවයෙන් ඔබවත් මැදිරියට පිළිගන්නවා. ආයිබෝවන් විශ්මි. ආයිබෝවන්. හරි. දෙදෙනාත් එක්කම මම සූදානම් වෙනවා දවසේදී ගැමි සතුට සෙග්මන්ට් එක මේ විදිහට ආරම්භ කරන්නට මම මුලින්ම කතා කරන්න සූදානම් ඉෂංක රවිශාන් එක. මොකද ඉෂංක කියන කෙනා සීනිගම අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයේ තොරතුරු තාක්ෂණ මධ්‍යස්ථානයේ ප්‍රමුඛ නිලධාරීතුමා විදියට කටයුතු කරනවා. ඒ වගේම එතනින් එහාට ගිහිල්ලා BPO සිනජන් සලත් මේ සීනිගම අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයේ තාක්ෂණික සම්බන්ධව ඔහු තමයි සියලුම දේ නියමෝරයන් විදියට කටයුතු කරන්නේ. එතකොට මට කියමු ඔබ ගැන කෙටියෙන් ඔබ කොහොමද සීනිගම ගුණජය සතර පදනමත් එක්ක එක්කහුව වෙන්නේ? ඇත්තටම විශ්මී 2016 තමා මම ගුණජය සතර පදනමත් එක්ක එකතු වෙන්නේ. ඒ අර මං දන්න කෙනෙක් හරහා ආපු වේකන්සි එකක් නිසා මෙහෙට ඇප්ලයි කරලා ගුණජය සතර පදනමත් එක්ක සම්බන්ධ වෙනවා. ඒ සම්බන්ධ වෙන්නේ මුලින්ම තාක්ෂණික නිලධාරියෙක් විදිහට කොහොමද සම්බන්ධතාවය වෙන්නේ? ඔව්. ඒ කියන්නේ IT සිස්ටම් ඇඩ්මිනිස්ට්‍රේටර් කියන කැටගරි එකේ තමයි මේ මං ජොයින් වෙන්නේ මේ 2016 මුලින් ජොයින් වෙනකොට. හරි. ඒ විදිහට සම්බන්ධ වෙලා අද දක්වා ඔබගේ සේවාව මේ විදිහට සපයමින් යනවා. ඔව්. හරි. මට කියන්න බලන්න මොකක්ද මේ BPO සහ සිනජන් කියන්නේ? ඔව්. ඒක කැටගරි දෙකක්. අපි සාමාන්‍යයෙන් කියන්නේ BPO and KPO කියලා. BPO කියලා ගත්තොත් එහෙනම් මේක business process outsource කියලා යන concept එකක්. එතකොට අනිත් එක KPO කියලා කියන්නේ දැන් ඔයා සඳහන් කර සිනජන් හෙල්ත් කියන එක ඒක KPO කියන කැටගරි එකේ යන්නේ. ඒක knowledge process outsource කියලා යන concept එක. හරි. මොකද්ද මේ concept එක? ඒ දෙකේ වෙනස තියෙන්නේ BPO කියන එක ගත්තොත් එහෙම එයාලගේ යන්නේ process යන්නේ සාමාන්‍යයෙන් back office operation, front office operation, ඊට පස්සේ data entry, customer care, finance, accounting ඒ වගේ දේවල්. ඒක ප්‍රධාන වශයෙන් වෙන්නේ කොහොමද කියලා කියනවා නම් අපි හිතමු සාමාන්‍යයෙන් මොකක් හරි ලොකු කම්පැනි එකක් තියෙනවා කියලා. ඒ කම්පැනි එකට පුළුවන් BPO සර්විසස් දෙන මොකක් හරි තව ආයතනයක් සම්බන්ධ කරගෙන එයාලට ඒ සර්විස් එක තව කෙනෙක් කරහා කරගන්න. දැන් අපි ගත්තොත් එහෙම දැන් අපේ BPO කියන්නේ සීනිගම BPO Technologies Private Limited. මේක වෙනම ආයතනයක් විදිහට තමයි අපි රෙජිස්ටර් කරගෙන තියෙන්නේ. එතකොට අපි වැඩ කරන්නේ ජෝන් කීල්ස් කියන ලංකාවේ තියෙන ප්‍රමුඛ පෙළේ තියෙන ආයතන සමූහයත් එක්ක.
එතකොට එයාලගේ සාමාන්‍යයෙන් එදිනෙදා වෙන එයාලගේ තියෙන සුපර් මාකට් හොටෙල්ස් ඒවයි තියෙන කියන්නේ අපි හිතමු ඉන්වොයිස් කරන දේවල් ඒ කියන්නේ accounts පැත්ත finance පැත්ත ඒ වගේ දේවල් වල කොටසක් අපේ ගුණජය සතුට පදනමේ මේ සීනිගම් BPO එකේ ඇතුළත් එයාලට බෙදාගෙන ඒ වැටික් කරගෙන යනවා. හරි. ඒ විදිහට තමයි මේ සිනජන් හෙල්ත් සහ BPO කියන එක ක්‍රියාත්මක වෙන්නේ. ඒතර දැනට කොච්චර ප්‍රමාණයක් මේ කියන අංශ දෙකේ සේවය කරනවද කාන්තාවන්? සීනිගම BPO එකේ ඉන්නවා 15 දෙනෙක් ඉන්නවා මේ වෙනකොට. සිනජන් හෙල්ත් එකේ ඉන්නවා මේ වෙනකොට 13 දෙනෙක්. හරි. 13 දෙනෙක්. එතකොට කොහොමද මේකට කාන්තාවන් තෝරාගන්නේ? ග්‍රාමීය කාන්තාවන් ඒ කියන්නේ සමුක පරීක්ෂණයකට භාජනය කරනද කොහොමද මේ අපි BPO එකට එන්න අවශ්‍ය කාන්තාවක් නම් සීනිගමවට කෙනෙක් නම් කොහොමද එන්න ඕන? මුලින්ම මොකද අපි වැඩ කරන්නේ ජෝන් ඉන්ෆෝමේට් ජෝන් කිල්ස් කියන කම්පැනි එකත් එක්ක. එතකොට එයාලා අපිට ඉන්ෆෝම් කරනවා වේකන්සි එකක් තියෙනවද කියලා. එයාලට තව එයාලගේ වැඩ කරගන්න එයාලගේ වැඩ වැඩි නම් එතකොට එයාලා වේකන්ට් එකක් දානවා. එතකොට අපිට පුළුවන් අපිට තියෙන අර chance එක තමයි අපේ ක්ලාසස් වලට එනවා මේ ගමේ ළමයි. ඔව්. ඒ පාඨමාලා සම්පූර්ණ කරන ළමයින් ගොඩක් අය අපිට යාළගේ CVs ගෙනත් දෙනවා. එතකොට අපි ඒ වයින් තමයි ගොඩක් වෙලාවට ඔය වේකන්සිස් වලට තෝරා ගැනීම කරන්නේ. හරි. එහෙම තෝරගෙන ආපු කෙනෙක් තමයි නිෂා කියන්නේ. මම නිවැරදි නේද? ඔව් විශ්මි. හරි. එතකොට නිෂා පදනමත් එක්ක එකතු වෙන්නේ. සීනිගම අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයත් එක්ක එකතු වෙන්නේ මොන පාඨමාලාවන් හදාරන්නද? මම මෙහි ඔෆිස් පාඨමාලාවත් ග්‍රැෆික් කෝස් එකත් දෙකම කරනවා. ඒ ග්‍රැෆික් කෝස් එක හදාරන අතරතුර තමයි අමිල සර් කියන්නේ මෙහෙම වේකන්සි වගේක් තියෙනවා ඇප්ලිකේෂන් එකක් දෙන්න කියලා. දුන්නු වෙලෙ එහෙම හිතුවේ නැති වුණාට හම්බුලෙස මාත් මෙතෙන්ට තේරුණා. එදා ඉඳන් දැන් අවුරුදු 11ක් තිස්සේ මෙහි තමයි වැඩ කරන්නේ. වසර 11ක් මුළුල්ලේ BPO ආයතනයේ ගුණජය සතුට පදනමත් එක්ක වැඩ කරනවා. ඔව් විශ්ම. එතකොට කාන්තාවක් විදිහට දැන් පුංචි කාලේ බලාපොරොත්තු වුණාද මේ වගේ රැකියාවක්? මම IT පැත්තට කොහොමටත් කැමතියි. accounting විෂයක් විදිහටත් කැමතියි. එතනින් එහාට මේ වගේ ජොබ් එකක් හම්බෙයි කියලා ගමේ ඉඳන් කරන්න පුළුවන් වෙයි කියලා කොහොමටවත් හිතුවේ නෑ. අන්න හරි. මං ආව හරිම තැනට. ගමේ ඉඳන් කරන තාක්ෂණික රැකියාවක්. ඔව්. එතකොට මට කියන්න මේ කැරෙන්න මේ ගමාවට මේ සීනිගම ගම්මානයවට වෙනත් ওই විදිහට තාක්ෂණික රැකියාව තියෙන තැනක් තියෙනවද? මෙච්චර කාන්තාවන් ප්‍රමාණයකට රැකියාවන් දෙන? එහෙම එක්තලක් නෑ විශ්මි. මෙතන තමයි එකම තැන. තාක්ෂණය කරන්න ඕන නම් කොහාටද යන්න ඕන? තාක්ෂණය කරනව නම් ගමේ නම් අනිවාර්යෙන් ගුණජය සතුට පදනමට තමයි එන්න ඕන. එතනින් තමයි අපිව හසුරවල හොඳ තැනකට යොමු කරන්නේ. ඒ හරහා තමයි අපි වගේ ගොඩක් දෙනෙක් මේ මේදි BPO සිනර්ජි ආයතනයක එකතු වෙලා රැකියාව ලැබලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ග්‍රාමීය කාන්තාවන් මම මුලින්ම කිව්වා ඒ සංකල්පය ග්‍රාමීය කාන්තාවන් තාක්ෂණයෙන් ඔවුන්ට රැකියාව අවස්ථාවක් ලබා දීලා ඔවුන් ඉදිරියට යවන්නට ක්‍රියාත්මක වෙන ව්‍යාපෘති දෙකක් තමයි මේ BPO කියන්නේත් ඒ වගේම KPO. මම නිවැරදි නේද ශංක? ඔව්. KPO කියන්නේත් මෙන්න මේ ව්‍යාපෘති දෙක. එතකොට මට පොඩ්ඩක් ඔබතුමා තමයි අපේ තාක්ෂණික මධ්‍යස්ථානයේ ප්‍රධානියා විදිහට කටයුතු කරන්නේ. මොනවද අපේ කාන්තාවන්ට ඒ වගේම අපේ දරුවන්ට හදාරන්න තියෙන පාඨමාලා පිළිබඳව පොඩ්ඩක් අපි මතක් කරමු. පාඨමාලා ගත්තොත් දැනට අපේ තියෙනවා MS Office කියලා පාඨමාලාවක්. ඒකේ සාමාන්‍යයෙන් වෙන්නේ කම්පියුටර්ස් ගැන මුකුත්ම දැනුමක් නැතුව වෙන ළමයින්ට මුල ඉඳලම සාමාන්‍යයෙන් එතකොට බේසික් ටික ඉගෙන ගන්න පුළුවන් ගන්නට උගන්වන එක තමයි කෝස් එකේ කරන්නේ. ඊට පස්සේ තියෙනවා ග්‍රැෆික් ඩිසයින් කියලා පාඨමාලාවක්. ඒකේ කරන්නේ අපි මොන හරි ෆොටෝස් එඩිට් කරන දේවල් ඇත්ත වශයෙන්ම ෆොටෝග්‍රැෆර් කෙනෙක්ට අවශ්‍ය වෙන විදිහේ දේවල් තමයි ඉගෙන ගන්න තියෙන්නේ මේ පාඨමාලාවේ. ග්‍රැෆික් ඩිසයිනර් කියන කැටගරි එකට යන්න පුළුවන් විදිහට ඒ පාඨමාලාව අවසන් වෙනකොට ඒ එන ළමයින්ට ඒ දැනුම ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා වෙබ් ඩිසයින්, ඊට පස්සේ කෝඩින් for beginners කියලා කෝස් එකක් තියෙනවා. වෙබ් ඩිසයින් ගත්තොත් එහෙම එතකොට වෙබ්සයිට් එකක් අපි කොහොමද හදන්නේ කියන තැනට යනකම් තනියම වෙබ්සයිට් එකක් හදන්න පුළුවන් වෙනකම්ම ඒ පාඨමාලාව හරහා ඒකට සම්බන්ධ වෙන සිසුන්ට මේ ඒක ඉගෙන ගන්න පුළුවන්. එතකොට coding for beginners advanced කියලා courses දෙකක් තියෙනවා.
ඒකේ සාමාන්‍යයෙන් වෙන්නේ අපි දැන් සාමාන්‍යයෙන් ගත්තොත් කෝඩින් කියලා දැන් මේ දවස්වල ගොඩාක් ඒක ජනප්‍රිය වීගෙන යන සබ්ජෙක්ට් එකක්. ඔව් කෝඩින් අනිවාර්යයෙන්. කෝඩින් මේ ඒකේ කරන්නේ එතකොට සාමාන්‍ය පරිගණකයේ software එකක් අය කියන්නේ මොකක් හරි software එකක් හදන දෙයක් නැත්නම් ගේම් එකක් හදනා වගේ දෙයක් උගන්වන එක තමයි ඒ පාඨමාලාව හරහා වෙන්නේ. ඒ ටික තමයි වෙන්නේ මේ courses ටිකේ. දැන්ට අපි මේ වෙනකොට ඔක්කොම courses 11ක් කරලා තියෙනවා. දැන් අපේ පරිගණක මධ්‍යස්ථානයේ පටන් ගැනීම ඉඳලම මේ වෙනකන් පාඨමාලා 11ක් ඔක්කොම ඒ කියන්නේ විවිධ පාඨමාලා 11ක් අපි කරලා තියෙනවා. එතකොට සාමාන්‍ය පාඨමාලාව කොච්චර කාලයක් ක්‍රියාත්මක වෙනවද? ගොඩක් පාඨමාලා මාස 6ක් ක්‍රියාත්මක වෙනවා. හරි. එතකොට දැන් කාට හරි ළමෙක්ට මේක අහන් ඉන්න කෙනෙකුට මේ පාඨමාලාව වලට සහභාගී වෙන්න අවශ්‍ය නම් අපි මොකක්ද කරන්න ඕනේ? ලේසිම දේ තමයි අපේ ගුණජය සතර පදනමට එන එක. ඇවිල්ලා අපෙන් අපේ අංශයට ඇවිල්ලා හරි ප්‍රශ්න එයාලගේ විස්තර දැනගන්න පුළුවන් පාඨමාලා ගැන. එහෙම නැත්නම් අපේ තියෙනවා වෙබ්සයිට් එක තියෙනවා ගුණජය සතර පදනමේ සයිට් එකට ගිහිල්ලා විස්තර දැනගන්න පුළුවන්. ඔව්. ඒ විදිහට දැන් ඊළඟ පාඨමාලාව ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ දැන් මම හිතන ජනවාරි පාඨමාලාව ආරම්භ වෙලානේ තියෙන්නේ. ඊළඟ පාඨමාලාව ආරම්භ කරන්නේ කවදද? අපි දැන්ට හිතාගෙන ඉන්නේ ජූලි 2 වෙනි සතිය වෙනකොට හෝ පළවෙනි සතිය වෙනකොට අලුත් පාඨමාලාව පටන් ගන්නවා කියලා. චෝඩි පළවෙනි සතියේ වෙදී ඔන්න අලුත් පාඨමාලාව ආරම්භ වෙනවා. තාක්ෂණික පුහුණු මධ්‍යස්ථානයේ ඔන්න ඔබටත් පුළුවන් මේ මොන හරි graphic design මේ software එහෙම නැත්නම් coding මේ කියන ඕනම දෙයකට අපිත් ඒක අත්වල බැඳගෙන ඔබට සම්බන්ධ වෙන්න පුළුවන් ඉදිරි මාස 6. ඒ කියන්නේ දෙසැම්බර් වෙනකම් පාඨමාලාවන් ක්‍රියාත්මක වෙනවා. ජූලි තමයි පාඨමාලාවන් ආරම්භ වෙන්නේ. නිෂා, එතකොට මම හිතන්නේ දැන් ආදරණීය මවක් මන් ඉවරදී නේද? ඔව් විශ්මි. හරි. එතකොට රැකියාවයි දැන් මේ ඔබ කිව්වා ග්‍රාමීයව හම්බ වෙච්ච රැකියාවක් නිසා හරි ලේසි ගමත් එක කරන තියෙන නිසා එතකොට වසර 11කට අධික කාලයක් මේ සේවාව ගුණජය සතුර පදනමෙන් කාන්තාවන් වෙනුවෙන් ලබා දෙනවා. ඒ පිළිබඳව කොහොමද ඔබගේ අත්දැකීම සහ ඔබට කියන්න සුවිශේෂී දෙයක් තියෙනවද මේ වසර 11ක් පුරාවට ආපු ගමනේ? ඔව් විශ්මි. දැන් මං ගමින් පිට වෙන ජොබ් එකක් කරන්න ගත්තනම් ඇත්තටම මං බබාලා දෙන්නෙක් ගාම්ම කෙනෙක්. එයාලත් එක්ක ඒ වැඩ කොහොමටත් මැනේජ් කරගන්න පුළුවන් තත්ත්වයක් නැහැ. දැන් ගමේම තියෙන ඉඳගෙන කරන්න පුළුවන් ජොබ් එකක් නිසා බබාලා දෙන්නගේ වැඩත් කරගෙන එයාලගේ වැඩත් මැනේජ් කරගෙනම මං ජොබ් එකේ වැඩත් පුළුවන් විදිහට හොඳටම කරනවා. එහෙම තමයි දැනට ක්‍රියාත්මක විරගෙන යන්නේ. එතකොට දැන් ඔබත් කාන්තාවක් නෙමේ කාන්තාවන්ට හම්බෙච්ච ලොකු සවිබල ගැන්වීමක්. ඒ සවිබල ගැන්වීමෙන් ඔබත් සම්බන්ධ වෙලා පාඨමාලාවකට ඉන්පස්සේ දැන් රැකියාවට එනවා. එතකොට දැන් ඔබ කාන්තාවක් විදිහට ඔබගේ අනිත් කාන්තාවන්ට ලබා දෙන ආදර්ශය මොකක්ද? තාක්ෂණය හෝ වේවා වෙනත් අංශයක් හෝ වේවා ඉදිරියට යනවා නම් කොහොමද අපිට තියෙන ප්‍රශ්න බාධක අභියෝග මැඩගෙන අපි ඉදිරියට යන්නේ? ඔබ දකින විදිහට. ගොඩක්ම කාන්තාවන්ට වෙලා තියෙන්නේ වෙලාව නැහැ කියලා හිතන එක තමයි ලොකුම ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. ඔව්. දැන් මම ගත්තොත් බබාලා දෙන්නෙක් ඉන්නවා. එයාලගේ වැඩත් ජොබ් එකේ වැඩත් ඊට අමතරව මං පදනමෙන්ම ඉගෙනගෙන වෙනම මගේ ව්‍යාපාරයක් පවත්වාගෙන යනවා. අපි මේ ව්‍යාපාරය ගැන පොඩ්ඩක් සඳහන් කරමු. රසකැවිලි නිෂ්පාදනයක් තමයි කරන්නේ. විමෝ ෆුඩ් ඩිලයිට් කියලා මගේම පේජ් එකක්, මගේම බිස්නස් එකක්. එතකොට මං ජොබ් එකේ වැඩ, බබාලාගේ වැඩ, එයාලගේ ඉස්කෝලේ වැඩ ඔක්කොමත් එක්ක මගේ ව්‍යාපාර කටයුතුත් කරගෙන යනවා. එහෙම බැලුවොත් මට වෙලාව නැහැ කියලා එදෙත් නොකර ඉන්න පුළුවන්. ගැහණියක් විදිහට, ගෘහණියක් විදිහට මං කැමතියි කියන්න. වෙලාව නැහැ කියලා කියන්නේ නැතුව අපිට තියෙන වෙලාව කළමනාකරණය කරගෙන පුළුවන් තරම් වෙලාවෙන් වැඩ ගන්න කියලා. ඒක තමයි ගෘහණියක් විදිහට කරන්න පුළුවන් හොඳම දේ. අපි නැවත වරක් මතක් කරමු මොකද ඔබේ නිෂ්පාදනය සඳහන් අපේ Facebook page එක විමෝ ෆුඩ් ඩිලයිට්. විමෝ ෆුඩ් ඩිලයිට්. එතකොට මොන රසකැවිලි මොනවාද? ඕනම රසකැවිලි නිෂ්පාදනයක් කරනවද? ඔව්, කැවිලි වර්ග ඕනම දෙයක් කරනවා. එතකොට කල් තියාගන්න පුළුවන් ආහාර වර්ග, වම්බටු මෝචු, මැලේ අච්චාරු, බයිට්ස් වර්ග ඒවා හැමදේම වගේ කරනවා විශ්මි.
හරි නොන්න ඔබට පුළුවන් එවැනි රසවත් ආහාර රසවත් විදිහට ලබා ගන්න නම් විමෝ ෆුඩ් ඩිලයිට්ස් මම නිවැරදි නේද? හරි. විමෝ ෆුඩ් ඩිලයිට් කියන page එකට ගිහලා Facebook page එකට ගිහලා එතනින් ඔබගේ අනවම බාර දෙන්න පුළුවන් නිෂාට. නිෂා හරි අපූර්ව කියමනක් කිව්වා කාලේ නෑ කියන අයට. කාලේ නෑ කියන ගෘහණියට තරුණියට ඔන්න අය හොඳ අවවාදයක් ලබා දෙන අය ආදරණීය මවක් ගෘහණියක් රැකියා ස්ථානයේ රැකියා සේවිකාවක් අය. හැබැයි මේ සියලුම දේ කරන ගමන් තමන්ගේම ව්‍යාපාරයක් පවත්වාගෙන යන්න ඇයට හැකි වෙලා තියෙනවා. ඉෂංක කියන්නේ නිහඬව හිටියට අති විශිෂ්ටතා මධ්‍යස්ථානයේ විශාල තාක්ෂණික මෙහෙවරක් සිදු කරන ශිල්පියෙක්. ඔබ Good News Radio පිටිපස්ස ඉඳගෙනත් ලොකු ශක්තියක් ආරම්භයේ ඉඳගෙනම මේ දක්වා දිගටම කරගෙන යනවා. එතකොට ඔබ තාක්ෂණික නිලධාරියෙක් විදිහට කාන්තාවන් බොහෝමයකට දැන් BPO KPO සංකල්පයත් ඔබ තමයි ඒකෙත් මං කිව්වොත් මෙහොම් ක්‍රියාවලිය සිදු කරන්නේ ඔබ. එතකොට ඔබ කිව්වා මෙන්න තැනකදී සඳහන් කරා කෝඩින් පිළිබඳව. කෝඩින් ඊටාත්ම සමාජයට මේ වෙද්දී කතා බහ වෙන මාතෘකාවක් වුණාට ඉෂංග ගොඩක් දෙනා මේ කෝඩින් කියන දේ දන්නේ නැහැ. අපි චුට්ටක් කෝඩින් ගැන කතා කරමු. ඔව් සාමාන්‍යයෙන් කෝඩින් ගැන කිව්වොත් එහෙම කෝඩින් කියන්නේ දැන් අපි හිතමු දැන් අපි මනුෂ්‍ය විදියට අපේ භාෂාවක් තියෙනවනේ. අපි සිංහල නම් අපි සිංහල භාෂාව අපි දන්නවා. ඒකට අපි කෙනෙක් කතා කරන දේ අපිට තේරෙනවනේ. ඔව්. ඒතර කෝඩින් කියලා කියන්නේ කම්පියුටර්ස් එක කතා කරන භාෂාව. එතකොට කෝඩින් අපි හොඳට ඉගෙන ගන්නවා කියන්නේ මොනවාම හරි පැත්තෙන් ඒ කියන්නේ දැන් අපි හිතමු දැන් සමහර ಜಾති විදියට ගත්තොත් එහෙම එක එක භාෂාද ඉංග්‍රීසි දෙමළ එහෙම තියෙනවනේ. ඔව්. කෝඩින් වලත් ඒ හා සමානම එක එක platform තියෙනවා. ඒකෙන් ප්‍රධාන වශයෙන් වෙන්නේ අපි කම්පියුටර් එකත් එක්ක පරිගණකයත් එක්ක කතා කරන්න පුළුවන් භාෂාවෙන් අපි පරිගණකයට තේරෙන විදියට මොකක් හරි දෙයක් කරන එක තමයි අපි කෝඩින් වලින් ප්‍රධාන වශයෙන් ඉගෙන ගන්න. හරි. ඒ වගේ කරගත්තු අයට මොකක්ද අනාගතයේදී ඔබ දකින විදිහට තියෙන අවස්ථාව ලොකුම අවස්ථාව තමයි යාලා software developer කෙනෙක් වෙන්න පුළුවන්. software engineer කෙනෙක්. software engineer කෙනෙක් දක්වා යන්න පුළුවන් කෝඩින් හදාරුවෙක්. එතකොට කෝඩින් හදාරන්න මොනවාද තියෙන්න සුදුසුකම්? ඒක ටිකක් මහන්සි වෙන්න ඕන. මොකද ඒක කෝඩින් කියන්නේ දැන් තනිකරම අපි බලලා මේ කියන්නේ මවුස් එකෙන් කන්ට්‍රෝල් කරලා එහෙම කරන දේ නෙවෙයි. ඒකේ කෝඩින් කියන එක වචනෙම තියෙන තේරුම තමයි ඔක්කොම ටයිප් කරන්නයි තියෙන්නේ. හරියට අපි සිංහලෙන් මේ කතා කරනවා වගේම දේවල් අපි කම්පියුටරේට තේරෙන විදියට කියන එකයි වෙන්නේ. එතකොට ඒකට ගොඩාක් මහන්සි වෙන්න ඕන. ගොඩක් මහන්සි වෙන්න ඕන කැපවීමක් තියෙන්න ඕන. එහෙම තියෙන ඕන කෙනෙකුට අවස්ථාව තියෙනවා කෝඩින් කරන්න. හරි. එතකොට නිෂා ආදරණීය මවක් විදියට කාලීනව තාක්ෂණයත් එක්ක සිදුවෙන ගොඩාක් විපර්යාස මම දැකලා තියෙනවා. ගොඩක් තරුණ තරුණියන් අකාලේ තමන්ගේ ජීවිතවලට සමුදෙන්න වෙලා තියෙනවා. මේ තාක්ෂණයත් එක්ක බැඳී පවතින නිසා. ඔබ අම්මා කෙනෙක් විදිහට සහ රැකියා ස්ථානීය තාක්ෂණික නිලධාරිනියක් විදිහට ඔබට ආදරණීය තරුණ තරුණියන්ට දෙන්න පුළුවන් අවවාදය ආදර්ශය මොකක්ද? තාක්ෂණය කියන එකත් විශ්ව ජීවිතේට ඕනම දෙයක්. මේ වෙද්දේක නැතුවම බැරි දෙයක් වෙලා තියෙනවා. තාක්ෂණයේ නරක පැත්තට නැතුව යහපත් පැත්ත ඒ විදිහට අපිට බාර ගන්න පුළුවන් නම් අපේ දියුණුව අපිටම සලස ගන්න පුළුවන්. හරි. ඒ වගේම මම ඉෂංකගෙන් අහනවා ඉෂංක තාක්ෂණයත් එක්ක දැන් දියුණු වෙලා නවීන තාක්ෂණික ක්‍රම මේවලම් මේ වෙදී සමාජයට ඇවිත් තියෙනවා. ඔබ තාක්ෂණික මිහුම් කාර්කවරයෙක් එක පැත්තකින් අනිත් පැත්තක තාක්ෂණික ඉංජිනේරු මේ වගේ වෘත්තීන් බොහොමයක් ඔබ මේ ආයතනයේ හොබවනවා. ඊටමත්ම කාරුණිකව සහ ඔබ ගොඩක් වෙලාවට මම කියන්න කැමති රැකියාවට හාගියපු ලොකු සමාජ මෙහෙවරක් කරනවා. එතකොට ඔබ දකින විදිහට මේ තාක්ෂණය ලෝකෙට තව තව හඳුන්වා දිය යුතුද? ඒ වගේම හැබැයි තාක්ෂණය අහිතකර පැතිකඩ අපි ගොඩක් දැකලා තියෙනවා. එතකොට මේ දේවල් එක සංසන්දනය කරොත් ඔබ දකින විදිහට තාක්ෂණික ශිල්පියෙක් විදිහට තාක්ෂණය මේ ලෝකෙට අවශ්‍යද? එතකොට කොහොමද අපි තාක්ෂණයත් එක්ක ගනුදෙනු කරද්දී අපි පරිස්සම් වෙන්නේ? ඔව්. අනිවාර්යයෙන්ම තාක්ෂණය තව දියුණු වෙන්න ඕන. ඒ කියන්නේ ඒක තාක්ෂණය තමයි දැන්ට ලෝකේ වැඩියෙන්ම ඒ කියන්නේ ඉක්මනටම දියුණු වෙන දෙයකට තියෙන තාක්ෂණය. ඒ කියන්නේ අනිවාර්යයෙන් ඔය එක කම්පැනිස් වලින් හොයාගන්න දේවල් අනුව ටක් ගාලා අලුත් ටෙක්නොලොජිස් එනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් අපි තාක්ෂණය පාවිච්චි කරනවා නම් ඒකේ හොඳ නරක දෙපැත්තම අපි දැනගෙන පාවිච්චි කරන්න ඕන. ඉතින් පොඩි අය වගේ එහෙම තාක්ෂණය පාවිච්චි කරනවා නම් දෙමව්පියන්ගේ යුතුයකමක් තියෙනවා. එයාලට ඒකේ හොඳ නරක දෙපැත්තම කියලා දීලා
හොඳ පැත්තට විතරක් එයාලව යොමු කරන්න. ඔව්. දෙමාපියන්ගේ තමයි වගකීම තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් ඔබ අනුමත කරනවාද O level පාස් වුණා මම මේ අමතර ප්‍රශ්නයක් ඔබෙන් අහන්නේ O level සමත් වුණා මේ level සමත් වුණාට පස්සේ ළමයින්ට ජංගම දුරකථනයක් ලබා දීම ඔබගේ පෞද්ගලික මතයට අනුව ඔබ එය සම්මත කරනවද නැත්නම් ඔබ එය හොඳ නැහැ කියනවද ඔබ ඇයට මොකද්ද ඒට දක්වන හේතුව? එහෙම කියන්නේ ඒ ළමයාගේ තියෙන යොමු වීමත් එක්ක තමයි ඒක තීරණය කරන්න ඕන. මොකද ඒ ළමයා ඊට කලින් ඉඳලා තාක්ෂණයත් එක්ක ගැටෙන්න පුළුවන් නම් එයා ඒව ඉගෙන ගන්නවා නම් එයාගේ උනන්දුවත් එක්ක බලලා තමයි ඒ තීරණයට යන්න ඕන. මම නම් පෞද්ගලිකව දකින විදිහේ. එතකොට එහෙම අපි ෆෝන් එකක් දුන්නා කියමු. එහෙම දුන්නාට පස්සේ ඒක දෙමාපියන්ට පුළුවන් ද තමන්ගේ දරුවගේ ෆෝන් එක කන්ට්‍රෝල් කරගන්න කරලා තමන්ගේ දරුවා කරන්නේ මොනවද කියලා බලන්න තාක්ෂණයෙන් පුළුවන්ද? ඔව් අනිවාර්යෙන් පුළුවන්. මොකද ඒ දරුවා කරන හැම ස්ටෙප් එකක්ම එයා කරන හැම දෙයක්ම ෆෝන් එකේ අපිට මොනිටර් කරන්න පුළුවන් සිස්ටම් තියෙනවා. ඒ සිස්ටම් එකකට ගියොත් අපිට පුළුවන් අපේ දරුවව ජංගම දුරකථනය දීලා බය නැතුව දරුවව පාලනය කරන්න පුළුවන්. මොකද ඒ කියන්නේ එයාලා කරන හැමදේම මොනිටර් කරන්න පුළුවන් ඇප්ස් තියෙනවා. ඉතින් ඒ ඇප් එක කරහා ඒ දේවල් මොනිටර් කරන්න පුළුවන්. ඔන්න ශංකරත් ඉන්නේ ආදරණීය දියණියක්. දියණියට මේක තේරුම් ගන්න පුළුවන් නම් වටිනව කවදාවත් අනේ තාත්තේ මට ෆෝන් එකක් එපා කියලා කියනවා. මොකද තාත්තට පුළුවන් ඔක්කොම ටික සිකෝ මට මේ තියාගන්න නේද? හැබැයි ඒක තමයි විය යුත්තේ. මොකද අද ජංගම දුරකථන මේ මෙවලම් මාධ්‍ය නිසා සමාජයේ ගොඩක් තරුණ දැරිවියන් අපිට ඊයේ පෙරේ දසන්නට ලැබුණා අවුරුදු 16ක දැරිවිය අපි දන්නේ අදටත් මොකක්ද ඒකේ තියෙන නිවැරදි මතය හරිම දේ මොකක්ද කියන අපිට කියන්නට බෑ. හැබැයි හැම දෙයකම මේ උපකාරී වෙනවා අද වෙද්දී ජංගම දුරකථනය කියන දේ. එතකොට තාක්ෂණය තමයි මේක පිටිපස්සෙන් ඉන්නේ. තාක්ෂණය හරි විදියට පාවිච්චි කරන්නේ කොහොමද කියලා තමන්ගේ දුවදරුවන්ට හරි විදියට කියලා දීලා ඕන්නු තමන්ගේ යටතේ තියාගෙන යටතේ කියන්නේ යටත් කරගෙන නෙමෙයි තමන්ව අපි කියන අන්ඩර් කන්ට්‍රෝල් කියලා එහෙම තියාගෙන පුළුවන් නම් එයාලට තාක්ෂණය මුදා හරින්න මං හිතනවා තාක්ෂණයෙන් අපේ ලංකාවට ගොඩාක් ලොකු දෙයක් කරගන්න පුළුවන් වේවි කියලා. අවසන් වශයෙන් මම දෙන්නගෙම දැනගන්න කැමතියි. ගුණජය සතුට පදනම ගැන තමන්ගේ පෞද්ගලික මතය මොකක්ද? ගුණජය සතුට පදනම කියන්නේ විශ්මී අපි වගේ ගමේ හැදෙන ගොඩක් අයට හොඳ තෝතැන්නක් කිව්වොත් තමයි නිවැරදිම වචනය. කුසිල් ගුණසේකර නිසා අපි හැමෝටම ලැබිලා තියෙන නිදානයක් වගේ තැනක්. මෙතනින් අපි හිතන්නේවත් නැති ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් කම්පියුටර් සයිඩ් එක. එතකොට විමෙන්ස් මධ්‍යස්ථානයේ එතන තියෙන වෙනම පාඨමාලාවල් ගහන අයට. එතකොට අර ගමේ පිපිච්ච මල් පර වෙන්න නොදී දැනුමින් පෝෂණය කරලා ඉදිරියට ගෙනියන්න පුළුවන් හොඳ තෝතැන්නක් අපිට කුසිස්සර් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඒ වගේ තැනක් නිර්මාණය කරපු එක ගැන ඇත්තටම කුසිස්සර්ට අපි පෞද්ගලිකවම ස්තුතිවන්ත වෙන්න ඕන. හරි. ඉෂංක මට කියන්න තියෙන්නේ දැන් ගුණජය සතුට පදනමේ සමාන තේමා විදිහට ගත්තොත් අපි නිතරම කියන්නේ ගුණෙන් ලැබෙන ජය ඉමහත් සතුටකි කියලා. ඉතින් ඒක ඒ විදිහටමයි දැන් මට නම් තියෙන තෘප්තිය වැඩිම මෙතනින් වෙන සමාජ සේවය. අනිවාර්යයෙන්. ලොකු සමාජ සේවයක් වෙනවා මම කවදාත් ඒ කියන්නේ කොහෙවත් දැකලා නැහැ මේ වගේ ආයතනයක්. මට කියන්නේ මෙතන කරන වැඩට වැඩිය අර ඒක තමයි ලොකු සතුටක් තියෙන්නේ. ඒ වගේම කුශිල් සර්ගේ තියෙන සම්බන්ධතා නිසා තමයි මේ වගේ BPOs ගමට ගේන්න පුළුවන් වෙලා ගමේ ගොඩක් ළමයින්ට එයාලගේ ඉන්න තත්ත්වෙන් ටිකක් හරි උඩට එන්න පාර පෙන්නලා තියෙන්නේ. ඉතින් මේ දැන් අපි සාමාන්‍යයෙන් තව දෙයක් කියන BPOs ගැන ගත්තොත් එහෙම ওই BPOs දෙකටම ඔයාලා හෙඩ් ඔෆිස් එකේ ජොබ් එකකට යන්න අඩුම සුදුසුකම ඩිග්‍රී එකක් තියෙනවා. ඉතින් අපි ඒක ගමට ගෙනල්ලා මෙයාලගේ සාමාන්‍ය අවම සුදුසුකම උසස් පෙළ දක්වා වගේ අරගෙන තමයි හැමෝම මෙහි රැකියාවට එන්නේ. ඉතින් ඒක හැමෝටම තියෙන ලොකු chance එකක් මේ ඒ වගේ සුදුසුකමකින් රැකියාවකට එන්න තියෙන එක. අනිත් එක වැඩ කරන්න තියෙන්නේ ඒ වගේ ලොකු කම්පැනිස් එක්ක.
ඔව් ඉතින් මම හිතන්නේ නගරයට ගියොත් ඉතාම දුර්ලභව ලබා ගන්න පුළුවන් රැකියාව අවස්ථාවක් තමයි ග්‍රාමීයව මොවුන්ට නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද ගැමේ සතුට සෙග්මන්ට් එකත් එක්ක අපි කතා කරේ. අපේ ගුණජය සතුට පදනමේ සීනිගම අති විශිෂ්ටතා මධ්‍යස්ථානයේ ක්‍රියාත්මක වන BPO සහ KPO යන ව්‍යාපෘති දෙක සම්බන්ධව එහි සේවය කරන ආදරණීය චරිතයක් අපිත් එක්ක අද වැඩසටහන සම්බන්ධ වුණා නිෂා මහත්මිය. ඒ වගේම මේ සියලුම දේවල් තාක්ෂණික ක්‍රියාවන් සියලුම දේ සීනිගම අති විශිෂ්ටතා මධ්‍යස්ථානයේ සිදු කරන ඉෂංක රවිශාන් මහත්මයාත් අපේ තාක්ෂණික ඉංජිනේරුවරයාත් අද දවසේදී මේ good news ගැමි සතුට සෙග්මන්ට් එකත් එක්ක එකතු වුණා. සෝදානම් අද දවසට ගැමි සතුට සෙග්මන්ට් එක අවසන් කරන්නට ලබන සෙනසුරාදාත් හරියටම අපි යනවා ගැමි සතුට සෙග්මන්ට් එකත් අරගෙන ඔබේ නිවහනට. ඉතින් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද දවස කාර්යබහුල දවසක් වෙලත් ඉෂංක සහ නිෂා අපේ වැඩසටහනට එක්ක වුණාට. ස්තුතියි. එහෙනම් ස්තුතියි විශ්මි. හරි. එහෙනම් අපි ගිහින් එන්න ලබන සෙනසුරාදාත් ඔබව හමු වීමේ බලාපොරොත්තු වෙන ගැමි සතුට වැඩසටහනේ දිගටම අපි වහගෙන ඉන්න අපි Good News Radio. ඉතින් වෙලාව මතක් කරන්න වෙලාව හරියටම පස්වරු 4 පසුවී මිනිත්තු 58යි. සූදානම් Good News Radio එකකින් අපි සමුගෙන යන්නට ලබන සෙනසුරාදාත් හරියටම සවස් 2ට ඔබව හමු වීමේ බලාපොරොත්තු වෙන. ඉතින් ඔබට පුළුවන් ගුණජය සතුට පදනමෙන් වෙන්නේ මොනවද, කොහොමද අපිත් එක්ක සම්බන්ධ වෙලා උදව් කරන්නේ, මේ සියලු දේවල් පිළිබඳව දැනගන්න දැන් යන අපේ වෙබ්සයිට් එකට. මම මතක් කරන්නම් වෙබ්සයිට් එක unconditionalcompassion.org unconditionalcompassion.org කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා ගුණජය සතුට පදනම පිළිබඳව සියලුම දේ වගේම Good News Radio පිළිබඳවත් ඔබට දැනගන්න පුළුවන්. ඒ වගේම ලබන සෙනසුරාදාත් හරියටම අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා අපි වහන්න ලේස්ති වෙලා ඉන්න. අපි එනවා ලබන සෙනසුරාදාත් හරියටම සවස් 2ට ඔයාලගේ ගෙදරට. අද දිනට අපිට සමු අරන් යන වෙලාව වෙවි තියෙන්නේ. ඒ වගේම මතක් කරනවා අපිට මේ Good News Radio සංකල්පය ගෙනියන්නට අතහිත ලබා දුන්නේ ස්ටුඩියෝ ආයතනයේ හර්ෂපුර සිංහ මහත්මයාටත් අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙමින් ගිහින් එන්න ලබන සෙනසුරාදාත් ඔබව හමු වීමේ බලාපොරොත්තු වෙන ජයග්‍රාහී සතියාන්තයක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මේ සතියාන්තය එළඹෙන නව සතියත් සුබ සතියක් බවට පත් වෙන්න කියමින් අපි ගිහින් එනවා. මම විශ්මි කෞශල්‍ය දිගටම Good News Radio අහගෙන ඉන්න. එහෙනම් ගිහින් එන්නම් සුබ දවසක් සුබ රාත්‍රියක් වගේම ගුණෙන් ලැබෙන ජය ඉමහත් සතුටකි. අපි Good News Radio